අයිබෝන් සුබ සන්ධ්‍යාව. අපි සියල්ලටම ඉස්සෙල්ලා මේ අවස්ථාවේ අපේ ආරාධනය පිළි අරගෙන පැමිණි ඔබ සියලු දෙනාම ඉතාම ගෞරවයෙන් ඉතාම ආදරයෙන් පිළිගන්නවා. ඔබ සියලු දෙනා අද මෙහි පැමිණීම නීතිඥ සාමූහිකය හැටියට අපට ඉමහත් ධෛර්යයක්, ඒ වගේම සතුටක්, ඒ වගේම ගෞරවයක්. ඒ නිසා නැවත වාරයක් ඔබ සියලු දෙනාම ඉතාම ගෞරවයෙන් සහ ආදරයෙන් පිළිගන්නවා. අද අපි මේ හමුව පවත්වන්නට බලාපොරොත්තු වෙන්නේ නීතිඥ සාමූහිකය හැටියට. නීතිඥ සාමූහිකය කියන්නේ අධිකරණයේ ස්වාධීනත්වය වෙනුවෙන් සෑම වර්ගයකම අදහස් දරන, මත දරන, දේශපාලන ස්ථාවර දරන නීතිඥවරයන් එකට එකතු වෙලා පිහිටුවාගත්ත පොදු සංවිධානයක්. මීට පෙරත් නීතිඥ සාමූහිකය කියන නම ඔබට මතක ඇති. ආචාර්ය ශිරාණි බණ්ඩාරනායක අගවිනිසුරුතුමිය ධූරයෙන් පහ කිරීම සඳහා පාර්ලිමේන්තුවේ දෝෂාභියෝග ක්‍රියාවලියක් ආරම්භ වෙච්ච වෙලාවේ ඊට විරුද්ධව අධිකරණයේ ස්වාධීනත්වය වෙනුවෙන් නීතිඥ සාමූහිකය විශාල ක්‍රියාවලියක යෙදුණා. ඒ අවස්ථාවේ අපට ජයග්‍රහණය කරගන්නට බැරි වුණත් ඒ මොහොතේ එකතු වෙච්ච ලංකාවේ සතර දිගින් පැමිණි නීතිඥ ප්‍රජාව ලංකාවේ අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා කරගන්නට ඉතාම විශාල ශක්තියක්, ධෛර්යයක් සැපයුවා. නැවත වාරයක් නීතිඥ සාමූහිකය හැටියට අපි එකතු වී සිටින්නේ නැවත වාරයක් ඒ විදිහටම අධිකරණයේ ස්වාධීනත්වය සම්බන්ධයෙන් අවධානමක්, තර්ජනයක්, ඒ වගේම බියක් සමාජයේ ඇති කරලා තිබෙන නිසා අද අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ අන්නේ කාරණය සම්බන්ධයෙන්. ඒ නිසා ඔබ සියලු දෙනාම මේ ගැන දක්වන උනන්දුව ගැන අපි සතුටු වෙන අතරේ අපි කල්පනා කරනවා ඔබ සියලු දෙනාටත් මේ සිදුවෙන දේවල් සම්බන්ධයෙන් විරෝධය පාන්න, ඒ සම්බන්ධයෙන් කතා බහ කරන්න, සංවාදයක යෙදෙන්න ඉතාම අත්‍යවශ්‍ය වුමනාවක් තිබුණාය කියලා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අද මේ සභාව තුළ ඒ ඔබ බලාපොරොත්තු වෙන දැනුම, අවබෝධය, විචාරය, විග්‍රහය, ඒ වගේම ඔබේ ප්‍රශ්න වලට පිළිතුරු සඳහා කාලයකුත් අපි වෙන් කරලා තිබෙනවා. මේ සියලු දේ අවසානයේ අපි බලාපොරොත්තු වෙන්නේ රටේ අධිකරණයේ ස්වාධීනත්වය, ප්‍රජාතන්ත්‍රවාදය සම්බන්ධයෙන් අපි දැනුවත් පුරවැසියන් බව ලංකාවේ සමාජයට කියන්න, ඒ වගේම ලෝකයට කියන්න, ඒ වගේම විශේෂයෙන් නීතිඥවරුන් හැටියට, නීතිඥ ප්‍රජාව හැටියට අධිකරණයේ ස්වාධීනත්වය සම්බන්ධයෙන් හැමදෑම වගේ අපි එකාමෙන් එකට එකතු වෙලා නැගී සිටින අය, ඒක ආරක්ෂා කරගන්න කැප වෙලා කටයුතු කරන අය කියන පණිවිඩය දෙන්න. හොඳයි. අපි දැන් බලාපොරොත්තු වෙන්නේ මේ සභාවේ තිබෙන වේදිකාවට කැඳවන්න අද මේ සාකච්ඡා සභාවට එකතු වෙන, මහජන සම්මන්ත්‍රණයට එකතු වෙන අපේ සම්පත් දායකයන්, එහෙම නැත්නම් අදහස් පළ කරන අපේ නීතිඥවරුන් සහ නීතිඥවරියන්. මේ සභාව සාකච්ඡාව මෙහෙයවීම සඳහා ජනාධිපති නීතිඥ රියන්සි අරසකුලරත්න මහත්මයා වගකීම බාරගෙන තිබුණා. නමුත් අවාසනාවකට එතුමාට අසනීප ගතියෙන් පසු වෙන නිසා, මෙතෙන්ට එන්න බැරි මට්ටමක අසනීප ගතියකින් පසු වෙන නිසා එතුමා අපට දන්වා තිබෙනවා මේ සාකච්ඡා සභාව කරගෙන යන ලෙස. ඒ නිසා අද මේ සාකච්ඡාව මෙහෙවන්නේ ජනාධිපති නීතිඥ ජයම්පති වික්‍රමරත්න. මම ඊටම ගෞරවයෙන් ආරාධනා කරනවා ජනාධිපති නීතිඥ ජයම්පති වික්‍රමරත්නට වේදිකාවට පැමිණ අසුන් ගන්නට. ඊළඟට අද අපේ සභාව ඇමතීම සඳහා නීතිඥ සාමූහිකය සමග එක්ව බලාපොරොත්තු වෙනවා ජනාධිපති නීතිඥ හිටපු ශ්‍රී ලංකා නීතිඥ සංගමේ සභාපති ජෙෆ්රි අලගරත්නම් මහත්මයා. ඔහු තවම මේ ස්ථානයට පැමිණිලා නැහැ, ප්‍රමාද වී පැමිණේවි. ඒ වගේම ශ්‍රී ලංකා නීතිඥ සංගමේ හිටපු සභාපති
ජනාධිපති නීතිඥ උපුල් ජයසූරිය මහත්මයා අපි තාම ගෞරවයෙන් ආරාධනා කරනවා වේදිකාවට පැමිණ අසුන් ගන්න හැටියට. ඒ වගේම ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ හිටපු සභාපති ජනාධිපති නීතිඥ සාලිය පීරිස් අපි ඊටාම ගෞරවයෙන් ආරාධනා කරනවා ඔබට වේදිකාවට පැමිණෙන්න කියලා. ඒ වගේම ජනාධිපති නීතිඥ පාර්ලිමේන්තු මන්ත්‍රී එම්.ඒ. සුමන්දිරන් මහත්මයාට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා වේදිකාවට පැමිණෙන්න. ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ හිටපු උපසභාපති නියෝජ්‍ය සභාපති අනුර මැද්දේගොඩ මහත්මයාත් ප්‍රමාද වී ටිකක් මේ ස්ථානයට පැමිණීමට නියමිතයි. අපි එතුමාගේ පැමිණීම බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඒ අතරේ මම අපේ අනෙක් අදහස් දක්වන කතිකයන්ට ආරාධනා කරන්නට කැමතියි. කොළඹ විශ්වවිද්‍යාලයේ මහජන හා ජාත්‍යන්තර නීතිය පිළිබඳ මහාචාර්ය අසන්තා සේනවිරත්න මහත්මිය අපි ඊටම ගෞරවයෙන් ආරාධනා කරනවා මේ දෙකාවට පැමිණෙන්න කියලා. ඒ වගේම නීතිඥවරියක වගේම මානව හිමිකම් ක්‍රියාකාරිණියක ලෙසත් සමාජය ඔබ අඳුනන මිසා ටීගල් ඔබටයි ඊළඟ ආරාධනය වේදිකාවට පැමිණෙන්න. අවසාන වශයෙන් ජ්‍යෙෂ්ඨ නීතිඥ උපුල් කුමරප්පෙරුම මහතාට අපි ආරාධනා කරනවා වේදිකාවට පැමිණ අසුන් ගන්න. හොඳයි අපි එහෙනම් කල් නොයවා අපේ සංවාදය සම්මන්ත්‍රණය ආරම්භ කරන්නයි හදන්නේ. මම ඊටාම ගෞරවයෙන් ආරාධනා කරනවා ආරම්භක පූර්විකාව සඳහා අපේ සභාවේ මෙහෙවීම බාරව සිටින ජනාධිපති නීතිඥ ජයම්පති වික්‍රමරත්න මහත්මයාට. ස්තුතියි. වේදිකාවේ අසුන්ගෙන සිටින මගේ සහෝදර නීතිඥ සහෝදර සහෝදරයන්ට එන අවසරයි. මිත්‍රවරුනි නීතිඥ වෘත්තීය මගේ මිත්‍රවරුනි ආරාධිත අමුත්‍යෙනි මෙම රැස්වීමට එක් වූ ඒ වගේම සියලු දෙනාටම ස්තුතියි. Members of the head table, fellow members of the profession, ladies and gentlemen. මෙම රැස්වීමේ මූලාසනය ගැනීමට නියමිතව සිටි මගේ මිත්‍ර ජනාධිපති නීතිඥ අරියන්සි අසකුරත්න මහත්මයා අසනීපෙන් පසුව නිසා එතුමා ලිපියක් ලබා තිබෙනවා. සිය කනගාටුව ප්‍රකාශ කරලා එසේම මෙම රැස්වීම සාර්ථක වේවා කියා ප්‍රාර්ථනා කරමි. Mr. Riyansi Al-Sakuratna, President's Counsel, who was to chair this discussion, is unfortunately not well, and he expresses his regrets and also wishes this seminar to be a success. නීතිඥ සාමූහිකය මෙම සාකච්ඡාව කැඳ වූයේ කාරණා කිහිපයක් පදනම් කරගෙන. ප්‍රජාතන්ත්‍රවාදය, නීති ආධිපත්‍ය සහ ජනතා පරමාධිපත්‍ය සඳහා අධිකරණයේ ස්වාධීනත්වයේ අත්‍යවශ්‍ය බව කීම අමුතුවෙන් කිය යුතු දෙයක් නෙවෙයි. විධායක හෝ ව්‍යවස්ථාදායක ක්‍රියාමාර්ගගත ඇතුළු ඒවා සමාලෝචනය, ඒවාගේ ව්‍යවස්ථානුකූල බව සහ නීත්‍යානුකූල භාවය සමාලෝචනය කිරීම ඇතුළුවද රටේ මතුවන නීතිමය ආරවුල් වලදී නීතිය, ව්‍යවස්ථාව සහ නීතිය අර්ථ නිරූපණය කිරීම, නීතිය ආරක්ෂා කිරීම සහ ක්‍රියාත්මක කිරීම සහ නීතිමය ආරවුල් निराකරණය සඳහා අධිකරණයට කාර්යභාරයක් තිබෙනවා, විශේෂ කාර්යභාරයක්. අධිකරණයේ ක්‍රියා කරන්නේ රාජ්‍ය නාමයෙන් වුවත් එය නීතිය සම්පාදනය කරන ව්‍යවස්ථාදායකයන් මෙන්ම නීතිය ක්‍රියාත්මක කරන විධායකයන්ද වෙන්ව කටයුතු කළ යුතුයි. ඒ සඳහා ප්‍රජාතන්ත්‍රවාදී රටක අධිකරණය ස්වාධීන වීම ඉතාමත්ම වැදගත්. දේශපාලන බලපෑම් වලින් තොරව සිටීම ඉතාමත්ම වැදගත්. මෑතකදී සිදුවුණු කාරණා කීපයක්, සිදුවීම් කීපයක් පිළිබඳව අපි විශේෂ අවධානය යොමු කළා. ණය ප්‍රශස්ත කිරීමේ ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව හැර වෙනත් කිසිම පාර්ශවයක හෝ ආයතනයක නියෝග හෝ උපදෙස් රජය නොසලකන බව ජනාධිපතිවරයා ප්‍රකාශ කළා. කතානායකතුමා කියා සිටියා පාර්ලිමේන්තුව විසින් සම්මත කරන ලද යෝජනාවකට පටහැනි කිසිම ආකාරයක නියෝග හෝ තීන්දුව නිකුත් කිරීමට කිසිදු අධිකරණයට බලයක්
නොමැති බව. මෙය පැහැදිලිවම වැරදි. පාර්ලිමේන්තුවේ යෝජනාවක් හෝ රෙගුලාසියක් අධිකරණය මගින් සමාලෝචනය කිරීමට අධිකරණයට අයිතියක් ඇති බවත් පනතක් මෙන් නොව එවැනි යෝජනාවක් හෝ නියෝගයක් එවැන්නකට විශේෂ මුක්තියක් නොමැති බව 1968 දී පමණ මේ ලෝක අපේ ජාත්‍යන්තරම වශයෙන් පිළිගැනීමට ලක් වුණු නීති විශාරදයෙක් වන වීරමන්ත්‍රී මිනිස්ත්‍රකාරතුමා කියා සිටියේ සුප්‍රසිද්ධ රම්බණ්ඩා ඉදිරිව ගංගා නිමන සෞමර්ධන මණ්ඩලය නඩුවේ. ඉන්පසු විශ්‍රාමික ශ්‍රේෂ්ඨාධිකරණ මිනිස්ත්‍රකාරයෙකු වන මාක් ෆර්නෑන්ඩෝ මහතාද සිය ලිපියකින් අවධාරණය කර සිටියා එය. එනම් පනත් සම්මත වූ පනත් මෙන් නොව රෙගුලාසි හෝ යෝජනා පාර්ලිමේන්තු රෙගුලාසි හෝ අනුමත කරන යෝජනා සමාලෝචනයකට ලක් කළ හැකි බව. ඊළඟට ශ්‍රේෂ්ඨාධිකරණ මිනිස්ත්‍රකාරවරුන් සහ අවියාචනාධිකරණවරුන් විනිශ්චයවරුන් ප්‍රශ්න කිරීම සඳහා පාර්ලිමේන්තු වරප්‍රසාද පනත යටතේ උත්සාහයක් ඇති වෙනවා. මේ පසුබිම යටතේ තමයි නීතිඥ සාමූහිකය නැවතත් මේ තිබෙන වාතාවරණය කැපවීමෙන් අපි එක්සත් වෙනවා. අපගේ වගකීමක්. එය තමයි අප මේ ඉෂ්ට කරන්නේ. Friends, we of the Lawyers Collective have organized this seminar in view of certain happenings in the recent past. There is no need to emphasize the importance of the independence of the judiciary, to democracy, to rule of law, and the sovereignty of the people. The judiciary is responsible for interpreting, defending, and applying the country's constitution and the laws, and resolving legal disputes, including disputes in which the executive or legislative branch would be involved and their actions will be reviewed. Although the judiciary acts in the name of the state, it is separate from the legislative branch and the executive branch. The judicial branch, therefore, has to be independent of the government and free from political influence. Some of the recent events which have disturbed actually the whole country are the president's statement that the government would not heed orders or advice from any other party except parliament, obvious reference to the judiciary with regard to the debt optimization measures. Speaker Mahindayapa Abeyewardena's order that no court is empowered to issue orders or judgments of any nature against resolutions passed by parliament. This is palpably wrong. No less a person than Justice Veeramantri, a jurist of international repute, held in the 1968 case, I believe, Rambanda versus the River Valleys Development Board, that a parliamentary resolution or regulation approved by parliament is not immune from being reviewed by the courts. Justice Mark Fernando, in retirement, wrote an article reiterating this position. Then there was also the threat, a number of threats, to bring judges of the superior courts before parliament, ostensibly under the Parliamentary Privileges Act, to question their orders. It is in this background that lawyers with differing views, seniors and juniors, have come together to revive the Lawyers Collective that was begun in 2012 when the unconstitutional removal of Chief Justice Shirani Bandaranaike was initiated. We of the Lawyers Collective emphasized that the judiciary must not be impeded in any way, directly or indirectly, in reviewing governmental action according to the Constitution and the law. We are united by our strong commitment to democracy, the rule of law, and the independence of the judiciary. It is the duty of the legal profession, and this is very important. It is the duty of the legal profession. It is our duty to speak on behalf of judges who unfortunately cannot speak for themselves when their independence is threatened. Thank you very much.
ස්තුති ජනාධිපති නීතිඥ ජයම්පති වික්‍රමරත්න ආචාර්ය. අද අපේ විධායකයේ ප්‍රජාතන්ත්‍රවාදය සහ අධිකරණය මෙයින් මේ පැවැත්වෙන සංවාදයේ අදහස් දැක්වීම ආරම්භ කරන්නට අපි බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම මම ඊටම ගෞරවයෙන් ආරාධනා කරනවා ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ හිටපු සභාපති ජනාධිපති නීතිඥ උපුල් ජයසූරිය මහත්මයාට. නෝනාවරණි මහත්වරුනි, මේ නීතිඥ එකමුතුව ඔබතුමන් සියලු දෙනාටම ආරාධනා කරලා තියෙන්නේ මේ අද රටේ තියෙන වර්තමාන තත්ත්වය, එනම් විධායකය අධිකරණය ඇතුළුව සංකල්ප වෙච්ච සහ එයින් ප්‍රතිඵලයක් ලෙස එයින් ඇති වෙන බලපෑම මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය කෙරෙහි. මේ ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයක් හැටියට අපි හඳුන්වනවා. අද ප්‍රශ්නය නැගෙනවා අපි තව දුරටත් ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයක්ද කියන එක පිළිබඳව. ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයක ස්තම්භ තුනක් තියෙනවා ප්‍රධාන වශයෙන්. ඒ තමයි අධිකරණය, ව්‍යවස්ථාදායකය සහ විධායකය. අපි හැම විටම අධිකරණය ගැන කතා කරන විට අධිකරණයේ ස්වාධීනත්වය ගැන කතා කරනවා. නමුත් අපි කිසි විටකත් පාර්ලිමේන්තුව ගැන කතා කරනකොට පාර්ලිමේන්තුවේ ස්වාධීනත්වය කියලා අපි අමතන්නේ නැහැ. විධායකය ගැන කතා කරනකොට විධායකයේ ස්වාධීනත්වයක් කියලා අපි අමතන්නේ නැහැ. ඇයි? එහි ඉන්නේ දෙපැත්තෙම ඉන්නේ දේශපාලනඥයන්, ජනතාවගේ ඡන්දය ලබාගෙන පත් වෙන උදවිය. නමුත් අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා කිරීමේ ප්‍රධානතම වගකීම මේ මහත් සමාජය ඇතුළු කොට ප්‍රධානතම වගකීම රඳාපවතින්නේ කිසිම වෘත්තීය සංවිධානයකට නොව ශ්‍රී ලංකාවේ නීතිඥ ප්‍රජාවට ඒ වගකීම රඳාපවතින්නේ. ශ්‍රී ලංකාවේ නීතිඥ ප්‍රජාව නීතිඥ සංගමය හරහා නොඑක් විට වරින් වර මේ සඳහා බරපතල ලෙස ක්‍රියාකාරී වෙලා තියෙනවා. මූලික වශයෙන් නෙවිල් සමරකෝන් මැතිතුමා තමන්ගේ තනතුරෙන් ඉවත් කිරීමට ප්‍රයත්න දරන අවස්ථාවේදී විශේෂයෙන්ම දෙවනුව ශිරාණි බණ්ඩාරනායක මැතිණිය එතුමියගේ තනතුරේ වැඩ කටයුතු කරගෙන යාමට බලක්වපු අවස්ථාවේ නීතිඥ සංගමය ක්‍රියාත්මක වුණා. අපි බලාපොරොත්තු වෙනවා ඒ ක්‍රියාකාරීත්වය මින් ඉදිරියටත් එසේම පවතිය කියලා. පසුගිය දිනක චාරිත්‍රානුකූල අභියාචන අධිකරණයේ උත්සව අවස්ථාවක අපිට ඇහුණු කතාවක කියන්න යෙදුණා අධිකරණය, විධායකය සහ පාර්ලිමේන්තුව සමගම සුවද ලෙස. The word that was used there in the speech that was made at the ceremonial sitting of the Court of Appeal was that the judiciary should act in harmoniously with the executive and the parliament. Now this is the very thing that we are opposed to. There is no harmony between the judiciary and the executive or judiciary and the parliament. This is the very thing that we should fight against. If there is harmony between the judiciary and the executive and the judiciary and the parliament, that's where the lawyers, the legal community, the lawyers collective and all the other lawyers who are present here and those who are far away, near and far, should get activated. So this is, we are at the threshold of a very serious situation where the judiciary's conduct, its integrity is being compromised. මේ අවස්ථාවේදී අපි අධිකරණයේ ස්වාධීනත්වය සඳහා අපි නැගී සිටිය යුතු වෙලාවක්. අපි දැක්ක පහුගිය දිනවල අධිකරණය විසින් ශ්‍රේෂ්ඨ අධිකරණය විසින් මේ රටේ ශ්‍රේෂ්ඨතම අධිකරණය
විසින් දිගටම පවත්වා ගැනීම සඳහා මූලික අයිතිවාසිකම් ඉල්ලුම් පත්‍රයකදී එනම් මෙහි ලංකාවේ පළාත් පාලන ඡන්ද විමසීම පිළිබඳව වූ ඉල්ලුම් පත්‍රයක් සම්බන්ධව අධිකරණය විසින් නියෝගය දීපු අවස්ථාවේදී අවසර දෙමින් ඒ ඉදිරියට පවත්වාගෙන යාම සඳහා තවත් අතුරු ආඥාවක් කරනු ලැබුවා රාජ්‍ය නිලධාරියෙකුට බලවත් රාජ්‍ය නිලධාරියෙකු වන මහා බණ්ඩ ලේකම්තුමාට ඒ සඳහා පාර්ලිමේන්තුවේ සම්මත කර ඇති මුදල වියදම් නොකර ඉන්න එපාය කියලා. අතු පාර්ලිමේන්තුවේ නියෝගයක් සඳහා එරෙහිව කියන නියෝගයක් නෙවෙයි. පාර්ලිමේන්තුවේ සම්මත කර ඇති ප්‍රතිපාදන වියදම් නොකර ඉන්න එපාය කියලා. The order that was made, the interim order that was made by the Supreme Court by a bench of 3 judges presided by another eminent judge made the order preventing the Treasury Secretary from spending the money that has been approved by the Parliament for the purpose of holding the local government elections. Now, this officer has blatantly violated this order. දැන් මේ අවස්ථාව පළවෙනි අවස්ථාවක් නෙවෙයි අවසාන අවස්ථාවක් වෙන්න පුළුවන්. මෙවන් තත්ත්වයක් දිගටම පැවතුනහොත් අපේ අධිකරණයේ ඇති අවශ්‍යතාවය මොකද්ද? අධිකරණ නියෝගය අපි මොනවද කරන්නේ? අරගෙන ගිහිල්ලා අපි මොකද්ද ඒ සම්බන්ධව කරන්නේ? මෙවන් තත්ත්වයකට අපේ අධිකරණයේ වැටෙමින් තියනවා නම් නීතිඥවරු අපි බලන් ඉන්න බෑ එතනින් එහාට. එතනින් නැවතුනේ පාර්ලිමේන්තුවේ යෝජනාවක් සම්මත කරලා නැත්නම් ප්‍රකාශයක් කරලා ඒ නියෝගය දීපු විනිශ්චයකාරතුමන්ලා පාර්ලිමේන්තුවේ කැඳවන්න තීරණය කළා. කැඳවලා උන්ගේ ප්‍රශ්න කරන මේ නියෝගය කොහොමද දුන්නේ කියලා. මෙය පාර්ලිමේන්තු ඉතිහාසයේ පමණක් නෙවෙයි මේ අධිකරණ ඉතිහාසයේම ඊටවත් කනගාටුදායකම ඊටම අඳුරතම දිනයක් වුණා. ඒ සඳහා ලාංකික ආයතන පමණක් නෙවෙයි අන්තර්ජාතික ආයතන International Bar Association, Law Asia, the Bar Council of United Kingdom, Commonwealth Lawyers Association, the Bishops Association, the Law Teachers Association, the Bar Association of Sri Lanka, everyone issued statements. But this proceedings is still going on. That has not been stayed. මේ පහුගිය දිනක අපිට අහන්න ලැබුණා කතානායකතුමා විසින් නියෝගයක් දෙන්න ලැබුවා අධිකරණය විසින් නියෝග දිය හැකි කාරණා මොනවාද නියෝග දිය නොහැකි කාරණා මොනවාද කියන එක පිළිබඳව මේ ඩෙට් රීස්ට්‍රක්චරින් සම්බන්ධව අපි මේ අපේ පාර්ලිමේන්තුවේ ඉතාමත් there are people who we remember with veneration as speakers. I can recall Mr. Stanley Thilaratna. He refused to take up the bill, the press bill, at the time when he was the speaker. He was elected by the government party. The press bill was moved by the ruling party and he rejected that as it was not in accordance with the parliamentary rules. Ita pasu kaleka we have also had a situation where Mr. Karujaya Surya was the speaker and he single-handedly he fought for the independence of he fought for the rule of law there and he fought for the continuance of the parliamentary privileges. Now in that situation, an order was given by the Court of Appeal by 2 judges presided by one of the senior judges, and he made order staying the dissolution of the parliament in 2018. Now the same judge is now in the Supreme Court. The same judge presided the local government authorities matter, the fundamental rights application matter that came up before them, and it was he presided the bench, and he who issued the stay order prevented the Treasury Secretary from spending the money as approved by the Parliament. Now when he gave the earlier order staying the dissolution of the Parliament,
that was held to be a democratic order. But the same judge sitting in the Supreme Court has given an order that was not to the favor of the executive and those who are making an effort to stay on without the holding of election. He is a bad judge. Now, this is a very dangerous situation. If you are to maintain democracy, the main signal that should be there in a democratic society is the holding of elections. If there can be a decision made by whoever that may be not to hold the local election, what are we going to do? What is our status of the country and the people of this country if he takes the same decision, if he makes the same decision with regard to the holding of a presidential election and our parliamentary election on the basis that there is no money? So this is something that we have to fight for. Lawyers have been resilient. Lawyers have been the crest of the wave. At all times, we have come to the forefront irrespective of the dangers that we had to face. I too had to face such dangers at the time when I was the president of the biostation. But that such threats should not perturb or restrain any of us to do what we have to do, to be fearless and to say the truth. Because if we don't say the truth, if you don't call a spade, I think it's a sad day going to be for the entire citizenry of this country. As lawyers, we don't expect any handouts from the government. We don't expect motor car licenses, the permits or the transfers or anything like that. We survive on our own. We are studied on our own accord. We are not expecting any handouts from the government. So if we cannot do what has to be done, I think this is the idea of the summoning of this forum, where only the lawyers have to speak to you as to what we feel should happen in the society. අවසාන වශයෙන් කියන්න අදහස් කරන්නේ මේ වෙන විට මේ රටේ ආයතන සියල්ලක් දේශපාලන නියෝග මත අද හැකිලෙමින් පවතින අවස්ථාවක පොලිසිය විය හැකි, නීතිපති දෙපාර්තමේන්තුව විය හැකි, ස්වාධීනයි කියන කොමිෂන් සභාව විය හැකි. නමුත් ඒ අය දේශපාලන ඉදිරියේ දඬ නමනවා නම්, විධායකයෝ සහ පාර්ලිමේන්තුවේ ඉදිරියේ දඬ නමනවා නම් එතනින් එහාට අපිට මේ ප්‍රජාතන්ත්‍රවාදී ආරක්ෂා කිරීම සඳහා අපේ කාර්ය කළ යුතු තියෙන අවස්ථාව ලැබෙනවා. ඒ අවසාන වශයෙන් මා බලාපොරොත්තු වෙනවා තමුන්නාන්සලා සියලු දෙනාටම මෙතන ඉන්න වැඩි හරියක් ඉන්න නීතිඥ සහෝදර සහෝදරියන් සානිකුත් සිවිල් සමාජයේ ජනතා නියෝජිතයන් අපිට මේ සහයෝගය දිගටම දෙවි කියලා ස්තුතියි. බොහොම ස්තුතියි. ඒ ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ හිටපු සභාපති ජනාධිපති නීතිඥ උපුල් ජයසූරිය මහත්මයා. ඒ අතරේ ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ හිටපු සභාපති ජනාධිපති නීතිඥ ජෙෆ්රි අලගරත්නම් මහත්මයා සභාවට පැමිණියා. අපි තාම ගෞරවයෙන් සහ ආදරයෙන් ඔවුන්වත් පිළිගන්නවා. ඒ වගේම ඉතාම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා අපේ අදහස් දක්වන නීතිඥ මහතුරුන්ගෙන් සහ මහත්මීන්ගෙන් Tamanගේ කතාව විනාඩි 10ක කාලයකට සීමා කරන්න හැටියට සෑහෙන පිරිසක් කතා කරන්න ඉන්න නිසා අවසානයේ සභාවට අදහස් සඳහා විවෘත කරන්නට බලාපොරොත්තු වෙන නිසා කාලය කළමනාකරණය කර ගැනීම සඳහා හැමෝම කතාව විනාඩි 10කට සීමා කරાવી කියලා අපි බලාපොරොත්තු වෙනවා. මගේ ඊළඟ ආරාධනය ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ හිටපු සභාපති ජනාධිපති නීතිඥ සාලිය පීරිස් මහත්මයා.
සියලු දෙනාගේම අවසරයි. මුලින්ම මම ස්තුතිවන්ත වෙන්න ඕනේ ඔබ සියලු දෙනාට අද දින මේ නීතිඥ සාමූහිකය විසින් ප්‍රජාතන්ත්‍රවාදය විධායකය සහ අධිකරණය පිළිබඳව පවත්වන මේ වැඩමුළුවට සහභාගී වීම ගැන. දැන් අපේ මිත්‍රයෙක් සමාජ මාධ්‍යයේ ප්‍රශ්න කරා who is behind this කියලා. කවුද මේ නීතිඥ සාමූහිකය පිටුපස ඉන්නේ කියලා. අපිට කියන්න තියෙන්නේ නීතිඥ සාමූහිකය පිටුපස කවුරුත් නැහැ. ඒ අපි නීතිඥවරු තමයි මේ ඉදිරිපත් වෙලා ඉන්නේ. අපිට අපේ නීතිඥ සාමූහිකයට වෙන ඇජෙන්ඩා එකක් වෙන අරමුණක් නැහැ. අපේ තනි අරමුණ තමයි ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් කටයුතු කරන්න සහ ඒ උදෙසා ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කිරීම සඳහා අධිකරණයේ ස්වාධීනත්වය සාක්ෂාත් කරගන්න සහ විධායකය අනිසි ලෙස අධිකරණය කෙරෙහි බලපෑම් කරන්නේ නැහැයි කියන එක තහවුරු කරන එක තමයි අපේ අරමුණ. අපේ වෙන කිසිම දේශපාලනික අරමුණක් නැහැ. නමුත් අපි එක්සත් වෙන්නේ මේ අරමුණ සඳහායි. දැන් ඇත්ත වශයෙන්ම අපි අපේ අධිකරණ ඉතිහාසය ගත්තොත් අධිකරණය අවුරුදු ගාණක් තිස්සේ දශක ගණනාවක් තිස්සේ මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් ඒවා ආරක්ෂා කරන්න ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරන්න කැප වෙලා තියෙනවා. අපි ගත්තොත් 1930 ගණන් වල බ්‍රේස් ගර්ල් නඩුවේ සිට 1980 ගණන් වල කලවාන නඩුව කලවාන අතුරුමැතිවරණය පිළිබඳ නඩුව මෑත කාලයේදී 2018 පාර්ලිමේන්තුව විසිරවා හැරීම සම්බන්ධයෙන් නඩුවේදී මේ හැම අවස්ථාවකම මේ රටේ අධිකරණය කොන්ද කෙලින් තියාගෙන කටයුතු කරලා තියෙනවා. මේ අධිකරණයට මේ රටේ අධිකරණයට හැකියාව ලැබිලා තියෙනවා ස්වාධීනව කටයුතු කරන්න, බය නැතුව නිර්භයව කටයුතු කරන්න. අධිකරණයට මේ කාර්යය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ ශක්තිමත් නීතිඥ වෘත්තියක් තිබුණ නිසායි. ශක්තිමත් නීතිඥ වෘත්තියක් අත්‍යවශ්‍යයි රටක ස්වාධීන අධිකරණයක් ස්ථාපිත කරන්න සහ ඒ ස්වාධීන ඒ අධිකරණයේ විනිශ්චයකාරවරුන්ව ශක්තිමත් කරන්න. අධිකරණයේ විනිශ්චයකාරවරුන්ට හැකියාවක් නැහැ පුවත්පත් නිවේදන නිකුත් කරන්න, මේ වගේ සම්මන්ත්‍රණ පවත්වන්න විනිශ්චයකාරවරුන්ට හැකියාවක් නැහැ. ඒ අයගේ ස්වාධීන භාවයට පහර දෙනකොට, ඒ අයට බලපෑම් වෙනකොට විනිශ්චයකාරවරුන්ට ප්‍රසිද්ධියේ ඒ පිළිබඳව කතා කරන්න හැකියාවක් නැහැ. නමුත් අපි දන්නවා විනිශ්චයකාරවරුන් මේ හයිය ගන්නවා ශක්තිමත් නීතිඥ වෘත්තියකින්. අපි ඒක දැකලා තියෙනවා. 1970 ගණන් වල, 80 ගණන් වල, 90 ගණන් වල මෑත කාලේ අපි දැක්කා ශක්තිමත් නීතිඥ වෘත්තියක් තියෙනකොට ඒ විනිශ්චයකාරවරුන්ට ඒ හයිය ලැබෙනවා. එහෙමනම් මේකට උදාහරණ මොනවද? මෙතන ඉන්න තරුණ නීතිඥ මහත්වරු මහත්මයා සමහරට දන්නේ නැහැ 1988 නීතිඥ විජේදාස ලියනාරච්චි මහතාව අත්අඩංගුවට ගෙන ඝාතනය කරපු වෙලාවේ ශ්‍රී ලංකා නීතිඥ සංගමය තීරණයක් ගත්තා. ශ්‍රේෂ්ඨාධිකරණයේ අලුත් ගොඩනැගිල්ල විවෘත කරන එකට සහභාගී නොවී ඉන්න වර්ජනය කරන්න තීරණයක් ගත්තා. ඒ රටේ ඒ වෙලාවේ අපේ රටේ ජනාධිපතිවරයා තමයි ඒක විවෘත කරන්න ආවේ. නමුත් ඒ වෙලාවේ නීතිඥ සංගමයේ තීරණයක් ගත්ත ජනාධිපතිවරයාගේ ඒ උත්සවයට සහභාගී වෙන්නේ නැහැ. මොකද ඒ වකවානුවෙම රජය විසින් නීතිඥවරයෙක්ව ඝාතනය කරලා තිබ්බයි කියලා. රජයේ නියෝජිතයන් විසින්. දැන් ඒ හයිය නීතිඥ වෘත්තිය පෙන්නලා තියෙනවා විවිධ අවස්ථාවලදී. අපි දන්නවා 87 89 කාලෙදී දාස් ගානක් රැඳවුම් බාරේ පසු වෙච්ච අවස්ථාවේදී නීතිඥ සංගමය පිහිටෙව්වා මානව හිමිකම් කේන්ද්‍රයක්. රැඳවියන් දාස් ගානකට හැකියාවක් ලැබුණා. සමහර විට නිරපරාධයේ අත්අඩංගුවට ගෙන තිබ්බ පුද්ගලයන් ලියුම් කඩදාසියක් මගින් ශ්‍රේෂ්ඨාධිකරණයට ලියලා නඩුවක් විවෘත කරලා ඔවුන්ගේ මූලික අයිතිවාසිකම් නඩු ශ්‍රී ලංකා නීතිඥ සංගමය විසින් කරගෙන ගියා. ගිය අවුරුද්දේ අපි දන්නවා මේ රටේ ජනතාව
පාරට බැස්සම උද්ඝෝෂණය කරාම මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් සම්බන්ධයෙන් ඒව කප්පාදු කරන්න විශාල උත්සාහයක් තිබුණා. ඒ වෙලාවේ මේ රටේ ජනතාවට ඒ හයිය ලැබුණේ, ඒ ශක්තිය ලැබුණ එක කාරණයක් තමයි නීතිඥ ප්‍රජාව කටයුතු කරපු ආකාරය. මම හිතන අපි හැමෝම ආඩම්බර වෙන්න ඕනේ. අපි හැමෝම සාමූහිකව කරපු දෙයක් ඒක. මට මතකයි මිරිහාන නඩුව වෙලාවේදී නීතිඥවරු 500ක් 600ක් විතර ඒ අධිකරණයට ආවේ. අපි කවුරුත් නීතිඥවරුන්ට එන්න කියලා නෙවෙයි. එක එක්කෙනා තීරණය කරා අපි උසාවියට යනවයි කියලා. අපි උසාවියට එදා හවස යනකොට නීතිඥවරු 500ක් 600ක් විතර ඒ ස්ථානයේ හිටියා. අපි දන්නවා මේ වෙලාවේ ඒ අත්අඩංගුවට ගත්ත පුද්ගලයන් එයාගේ පවුල් වලට හයිය ලැබුණා, ශක්තිය ලැබුණා නීතිඥ ප්‍රජාවගේ හයිය නිසා. ඉතින් ඒ නිසා ඒක තමයි අපි නීතිඥ සාමූහිකය හැටියට බලාපොරොත්තු වෙන්නේ. නීතිඥ ප්‍රජාව ඉදිරියට මේ රටේ මිනිස්සුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් කටයුතු කරයි කියලා. මේ රටේ අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා කරන්න නීතිඥ ප්‍රජාවට හයිය තියෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒ නිසා තමයි එක වෙලාවක ඉන්දියාවේ හින්දු පත්තරේ පුවත්පත නීතිඥ ප්‍රජාව හඳුන්වලා දෙනු ලැබුවේ the voice of reason කියලා. the voice of reason. ඉතින් අපි අපේ නීතිඥ සාමූහික හැටියට අපේ බලාපොරොත්තුව තමයි තව දුරටත් අපේ වෘත්තීය සමාජිකයන්ව දිරිගන්වන්න මේ රටේ මිනිස්සුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් කැප වෙන්න කියලා. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරන්න කටයුතු කරන්න කියලා. මේ රටේ අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා කරන්න කටයුතු කරන්න කියලා. අපි දන්නවා ස්වාධීන අධිකරණයක් කොයිතරම් වැදගත්ද කියලා. තමුන්ට ප්‍රශ්නයක් එනකොට තමයි අධිකරණයේ ස්වාධීනත්වය, නීතියේ පාලනයේ වැදගත්කම ගැන වැටහෙන්නේ. මෙතන ඉන්නවා හිටපු ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා. එතුමා දන්නවා කොයිතරම් අධිකරණයක් ශක්තිමත් වෙන එක වැදගත්ද කියලා. රටක ආයතන ශක්තිමත් වෙන එක කොයිතරම් වැදගත්ද කියලා. ඉතින් ඒ ආයතන ශක්තිමත් වෙනවා වගේම තමයි මම හිතන්නේ නීතිඥ ප්‍රජාව ශක්තිමත් වෙන්න ඕනේ. අපිට හැකියාවක් නැහැ යම් ප්‍රශ්නයක් මතුවෙනකොට කල් අරගෙන කමිටුපත් කරගෙන මාස ගාණක් ඒ කමිටු වලට ප්‍රශ්න යොමු කරලා කමිටු වාර්තා කැඳවලා ඒ වාර්තා එනකල් මුකුත් නොකර ඉන්න අපිට හැකියාවක් නැහැ. එහෙම තමුන්ගේ වගකීම ඉටු කරන්නේ නැති අයගෙන් අපිට වැඩක් නැහැ. තමුන්ගේ වගකීම නීතිඥ ප්‍රජාව තමුන්ට වගකීමක් දීලා තියෙනවා නම් ඒ වගකීම ඉෂ්ට කරන්න ඕනේ. එහෙම තමයි 2013 දී අග්‍රවිනිශ්චයකාරතුමියගේ දෝෂාභියෝගය වෙලාවේ නීතිඥ සංගමේ කටයුතු කරේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ නීතිඥ සාමූහිකය තුලින් නීතිඥ ප්‍රජාව ශක්තිමත් කරන්න. අපි ආරාධනා කරනවා මෙතන ඉන්න තරුණ නීතිඥ මහත්මීන්ට සම්බන්ධ වෙන්න මේ නීතිඥ සාමූහිකයේ කටයුතු වලට. මොකද ඔබගේ සහභාගීත්වය ඉතාමත් අවශ්‍යයි. ඒ විතරක් නෙවෙයි අපි දැක්ක පහුගිය කාලේ නීති ශිෂ්‍යයන් ගණනාවක් මේ නීතිඥ වරුන්ගේ කටයුතු වලට සම්බන්ධ වුණා. අපිට එයාගේ දායකත්වය අවශ්‍යයි. ඉදිරි කාලෙදී නීතිඥ ප්‍රජාවට දිගින් දිගට නායකත්වයක් තියෙන්න ඕනේ. ඒ නිසා තමයි අපි විශේෂයෙන්ම මේ අද අපිත් එක්ක එකතු වෙලා ඉන්න තරුණ නීතිඥවරුන්ට අපි ආරාධනා කරන්නේ අපි එයා දිරිගන්වන්නේ මේ කටයුතු වලට සහභාගී වෙන්න කියලා. මොකද මේ රටේ ප්‍රශ්න ඒ තරම් උග්‍රයි. මේ රටේ අයිතිවාසිකම් ගැන ගැටලුවක් තියෙනවා. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ගැන ගැටලුවක් තියෙනවා. මේ රටේ අපි දන්න ආර්ථික ප්‍රශ්න ඇති උනේ මේක හුදු ආර්ථික ප්‍රශ්නයක් නෙවෙයි. මේක crisis of governance. පාලනය පිළිබඳ ප්‍රශ්නයක්. ඒ තුල ආයතන ශක්තිමත් වෙන්න ඕනේ. ඒ ශක්තිමත් විය යුතු ආයතන අතර ප්‍රමුඛ ආයතනයක් තමයි අධිකරණය. මේක කෙලින්ම අපේ වෘත්තියට බලපාන දෙයක්. අපි කවුරුත් දන්නවා අධිකරණ ස්වාධීන නැත්තම්, අධිකරණයේ ශක්තිමත් නැත්තම් අපේ වෘත්තියට මොනවද වෙන්නේ? සෙසු වෘත්ති වලට මොනවද වෙන්නේ? තමුන්ට තියෙන පෞද්ගලික ප්‍රශ්න වලට මොනවද වෙන්නේ? පුරවැසියන්ට තියෙන ප්‍රශ්න. ඒ නිසා
අපි හැමෝම කැප වෙන්න ඕනේ අධිකරණය ශක්තිමත් කරන්න. අපි අහලා තියෙනවා පහුගිය කාලේ සමහරු කියනවා ප්‍රජාතන්ත්‍රවාදය කමන්නේ පොඩ්ඩක් ප්‍රජාතන්ත්‍රවාදය අඩු වුණාට අර බෙනවලන් ඩික්ටේටර් කෙනෙක් හිටියට ප්‍රශ්නයක් නැහැ. ප්‍රජාතන්ත්‍රවාදය පොඩ්ඩක් හීන වුණාට කමන්නේ අපිට කන්න බොන්න තියෙනවා නම් ඒ ඇති කියලා. නමුත් අපි කවුරුත් දන්නවා මේ රට අරාජකත්වයයි ආඥාදායකත්වයයි අතර ඒ දෙකෙන් එකක් නෙවෙයි තෝරගන්න ඕනේ. අපි තෝරගන්න ඕනේ ශක්තිමත් ප්‍රජාතන්ත්‍රවාදයක්, vibrant democracy. මේ සඳහා අපි කැප වෙලා ඉන්නවා. අපිත් එක්ක නීතිඥවරු 100 ගාණක් 10 ගාණක් ඉන්නවා. අපි එක පැත්තකින් අද මේ සමුළුව පවත්වන්නේ නීතිඥවරුන්ට ආරාධනා කරන්න සම්බන්ධ වෙන්න කියලා මේ කටයුතු වලට. හැබැයි ඒ වගේම අපි සමාජයට දෙන පණිවිඩය තමයි තවදුරටත් නීතිඥ ප්‍රජාව ඒ හයිය ඒ කලින් තිබ්බ හයිය අරගෙන ඒ වගේම ශක්තිමත්ව ඉදිරියට කටයුතු කරනවා. අපි කැප වෙලා ඉන්නවා මේ රටේ මිනිස්සුන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන්න. මේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙනවා පූර්විකාව. එහි දක්වලා තියෙනවා මේ රටේ ජනතාවගේ අස්පර්ශනීය උරුමයන් කියන. ඒ උරුම වලින් එකක් තමයි අධිකරණයේ ස්වාධීනත්වය. අනෙක් එක තමයි ප්‍රජාතන්ත්‍රවාදය. අනෙක් එක තමයි සමානාත්මකතාවය. සහ නිදහස. මේ කාරණා සාක්ෂාත් කරන්න නීතිඥවරුන් හැටියට අපි කැප වෙනවයි කියන පණිවිඩය දෙන්න තමයි අපි ඔබට ආරාධනා කරේ. ස්තුතියි. සුදී ඒ ඔබ ඇමතුවේ ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ හිටපු සභාපති ජනාධිපති නීතිඥ සාලිය පීරිස්. මීළඟට අපි ආරාධනා කරන්නේ විධායකය ප්‍රජාතන්ත්‍රවාදය සහ අධිකරණය මෙයින් යුක්ත මේ මහජන සභාවට ආමන්ත්‍රණය කිරීම සඳහා කොළඹ විශ්වවිද්‍යාලයේ මහජන හා ජාත්‍යන්තර නීතිය පිළිබඳ මහාචාර්ය වසන්තා සෙනෙවිරත්න මැතිණියට. මුලාසනය ප්‍රමුඛ විද්වත් මණ්ඩලයෙන්ුත් ඒ වගේම ඔබ සියලු දෙනාගෙනුත් අවසරයි. මුලින්ම මම ස්තුතිවන්ත වෙනවා මේ විද්වත් සභාවේ මේ සංවාදයට නීති වෘත්තිකයන් නියෝජනය කරමින් ඇකඩමියායකට එහෙම නැත්නම් නීති අධ්‍යයන වේදිකයක් විදිහට මට මේ ආරාධනය සිදු කිරීම සම්බන්ධයි. ඒ නිසා මම හිතන්නේ මේ මගේ මැදිහත් වීමත් සමහර විට ඒ පැත්ත පොඩ්ඩක් නිරූපණය වෙයි. අපේ මාතෘකාව අරගෙන බැලුවොත් විධායකය ප්‍රජාතන්ත්‍රවාදය සහ අධිකරණය. ඉතින් මෙතනදී මම හිතන්නේ අපිට ඊටාම මූලිකම අදහස වෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදය. මොකද අපි සම්බන්ධ වෙලා ඉන්නේ ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් වෙනුවෙන් යම් රාජ්‍යයක ආයතන සහ ඒවායේ බලතල කොහොමද ක්‍රියාත්මක විය යුත්තේ කියන දේ. අපි අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගැන තාම ඉහළින් කතා කරනවා. සමහර අවස්ථාවන් වලදී මම හිතන්නේ මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අපිට රිසිසේ යොදා ගනු ලබන මෙවලමක් බවටත් පත් වෙලා තියෙනවා. ඒ නිසා මෙතනදී වැදගත් වන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යොදාගන්නේ අපේ මූලික ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූල අරමුණු වෙනුවෙන්ද කියන එක අපි වටහා ගන්න එක මම හිතන්නේ අවශ්‍යයි. අපි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා වාදය ගැන කතා කරනවා. එහෙම නැත්නම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තිබෙන values, constitutional values and constitutional principles. අපි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කියන්නේ පළවෙනි ව්‍යවස්ථාවේ සිට තිබෙන ව්‍යවස්ථා දක්වා තිබෙන යම් කඩදාසි ගොඩකට නෙවෙයි. ඒ හරහා නිරූපණය වන්නා වූ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූල වටිනාකම් වලට යම් අවස්ථාවකදී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූල යම් කටයුතු කරනවා කියන අදහස තුලින් අනිවාර්යයෙන්ම ගම්‍ය වන්නේ නැහැ මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුලින් ගැබ් වෙලා තියෙන නිරූපණය විය යුතු ප්‍රජාතන්ත්‍රවාදී මූලධර්ම වලට පටහැනිව අර්ථ නිරූපණ හරහා Tamanට අවශ්‍ය උවමනා විපාකම් සපුර ගන්න පුළුවන් කියලා. අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව බොහොම පැහැදිලිව කියලා තියෙනවා ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී ජනරජයේ
පරමාධිපත්‍ය බලය ජනතාව මත රඳා පවතින්නේ ඒ අත්හල නොහැක්කේය. Sovereignty of the Republic of Sri Lanka is in the people and which is inalienable. ඒක අපිට ඕන වුණත් අපිට අත්හරින්න බෑ, which is inalienable. ඒ වගේම තමයි අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පැහැදිලිව කියලා තියෙනවා මේ පරමාධිපත්‍ය බලය තුල ක්‍රියාත්මක වන්නේ ජනතාවගේ ව්‍යවස්ථාදායක බලය, ජනතාවගේ විධායක බලය, ජනතාවගේ අධිකරණ බලය, මූලික මිනිස් අයිතිවාසිකම් සහ සර්වජන ඡන්ද බලය. ඒ නිසා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුල එක් එක් ආයතන වලට පැවරෙන බල පරාසයන් එහෙම නැත්නම් එහි කාර්යයන් ක්‍රියාත්මක විය යුත්තේ මේ මූලික ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූල සංකල්ප තුල. ජනතාවගේ මූලික මිනිස් අයිතිවාසිකම් ආරක්ෂා කිරීම ගැන අපි කතා කරනකොට, ඒ වගේම ඡන්දයිතිය ගැන කතා කරනකොට අපිට අනිවාර්යයෙන්ම මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ ජනතාව වෙනුවෙන් කොයි ආකාරයකද ව්‍යවස්ථාදායක බලය ක්‍රියාත්මක විය යුත්තේ, විධායක බලය ක්‍රියාත්මක විය යුත්තේ සහ අධිකරණ බලය ක්‍රියාත්මක විය යුත්තේ කියන කරුණ අපි ඊටාම නිවැරදිව වටහා ගන්න ඕන. ජනතාභිලාෂයන් යටපත් වෙන ආකාරයට යම් හේකින් මේ බල ව්‍යුහය නැත්නම් මේ ආණ්ඩුවේ ආයතන ක්‍රියාත්මක වෙනවා නම්, ආණ්ඩුකරණය කියන ක්‍රියාවලියේදී මේ දේවල් ක්‍රියාත්මක වෙනවා නම් ජනතා පරමාධිපත්‍යයේ ඉතාම වැදගත් අත්‍යන්ත වටිනාකම් යටපත් වෙනවා. ඒ නිසා අපි මේ ව්‍යවස්ථාදායකයෝ හෝ එහෙම නැත්නම් විධායකයෝ හෝ අධිකරණයෝ හෝ සතු බලතල අපි වටහා ගත යුත්තේ මේ මූලික සංදර්භයේ ඉඳලා. ඒ වගේම තමයි අපි දකිනවා අද වෙනකොට මේ අපි දන්නා වූ එහෙම නැත්නම් අහලා තියෙන මේ බලතල බෙදීම කියන දේ අර සාම්ප්‍රදායික අර්ථයෙන් ඒ විදිහටම ක්‍රියාත්මක කරන්න බෑ. යම් යම් ආකාරයේ checks and balances එහෙම නැත්නම් සංවරණ සහ තුලන වලට අනුකූලව තමයි ක්‍රියාත්මක වෙන්නේ. මොකද කිසිදු ආයතනයකට අසීමිත බලතල දීම උචිත නැහැ. ඒ හරහා සිදුවෙන ජනතා පරමාධිපත්‍ය විනාශ වීම. ඒ අනුව අපිට පේනවා ප්‍රජාතන්ත්‍රවාදයේ මූලික හරයන් විනාශ වෙනවා කියන්නේ එබඳු රාජ්‍යයක ජනතාවගේ තමා සතු ඒ ඊටාම වැදගත් අයිතිවාසිකම් යටපත් වෙනවා කියන එක. ඉතින් අන්න ඒ කාරණේ නිසා තමයි අපි දකින්නේ අධිකරණය ඊටාත්ම ස්වාධීන විය යුතුයි. විශේෂයෙන්ම අපි මේ සංවරණ සහ තුලන ගැන කතා කරනකොට බලතල බෙදීමක් තුල නැත්නම් බලතල බෙදීම ක්‍රියාත්මක යුතු ආකාරය ගැන අපි දකිනවා ව්‍යවස්ථාදායකයන් සහ විධායකයන් අතර බොහෝ ආසන්න සම්බන්ධතාවයන් තියෙනවා. නීති සම්පාදනය කරනවා, ඒ නීති ක්‍රියාත්මක කරන්න ඕන මේ හරහා විධායකයන් සහ ව්‍යවස්ථාදායකයන් අතර යම් ආකාරයක අර checks and balances ක්‍රියාත්මක වෙනවා. නමුත් අපි දකිනවා මෙතනදී ගාඩියන් විදිහට එහෙම නැත්නම් ආරක්ෂකයා විදිහට ජනතාවගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන්නට, ඒ පරමාධිපත්‍ය බලය ආරක්ෂා කරන්නට සම්පූර්ණ බලතල පැවරී තිබෙන්නේ අධිකරණයට. ඒ නිසා අධිකරණය කියන එක කිසිදු ආකාරයක දේශපාලන බලපෑමකින් යුක්ත වූ ආයතනයක් බවට පවත්වාගෙන යාම ඉතාමත්ම අවශ්‍යයි. මම හිතන්නේ අද මේ නීතිඥවරයන් විදිහට, නීති වෘත්තකයන් විදිහට අද අපි මේ කතා කරන්නේ ප්‍රධාන තේමාව තුල ඉඳගෙන. මොකද අධිකරණයේ ස්වාධීනත්වයේ වෙනුවෙන් මුලින්ම පෙනී සිටීමේ පරම වගකීම තිබෙන්නේ නීතිඥ ප්‍රජාවට. මොකද අපි දන්නවා අපි නීතිය හදාරපු අය විදිහට, නීතිය අර්ථ දක්වන විදිහට, අධිකරණ ක්‍රියාවලියට, නීතිය යුක්තිපසලීමේ ක්‍රියාවලියට සම්පූර්ණ වශයෙන් දායක වෙන විද්වත් ප්‍රජාවක් විදිහට මේ සම්බන්ධයෙන් අපි අපේ හඬ නගන්න නැත්නම් මං හිතන්නේ සාමාන්‍ය මහජනතාව වෙනුවෙන් අපි කරන්නේ ඉතාම අසාධාරණයක්. මහජනතාව බලාගෙන ඉන්නවා නීතිඥයන් කොහොමද කටයුතු කරන්නේ, ඔවුන් කොහොමද මේ ක්‍රියාවලිය විනිවිද දකින්නේ. ඒ සම්බන්ධයෙන් කිසිදු ආකාරයක පාට කණ්ණාඩි නැතුව, ඒ වගේම කිසිදු ආකාරයක යම් ආකාරයේ බයසස් නැතුව, එහෙම නැත්නම් වෙනත් ආකාරයක යටි අරමුණු නැතුව මේ අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා කිරීම සඳහා නීතිඥ ප්‍රජාව කැපවෙන ආකාරය දිහා පොදු මහජනතාව බලාගෙන ඉන්නවා. ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදයට උරදීම සඳහා අපිට තිබෙන වගකීම. ඒ නිසා මම හිතන්නේ ඒ වගකීම ඉටු කිරීම සඳහා අද මේ විද්වත් සභාව මේ වගේ තව තවත් සාකච්ඡා සම්මන්ත්‍රණ අදහස් දැක්වීම මේ ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක අනිවාර්ය අත්‍යන්ත ලක්ෂණ වෙන්න ඕන. එහෙම දෙයක් නැති සමාජය තුළ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කර ගැනීම හරිම අමාරුයි. ඒ නිසා ජනතාවගේ වගකීමක් තියෙනවා තමන්ගේ උරුමය.
ඒ ප්‍රජාතන්ත්‍රවාදී උරුමය ආරක්ෂා කර ගැනීම සඳහා අධිකරණයේ ස්වාධීනත්වයෙන් පෙනී සිටින. ඉතින් මම හිතන්නේ ඒ සම්බන්ධයෙන් ඔබලා දායක වීමත් ඒ සඳහා අපිට ආරාධනා කිරීමත් අපිට ඉතාමත්ම අගය කර දක්වන්න පුළුවන් කරුණක්. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබට. ඒ කොළඹ විශ්වවිද්‍යාලයේ මහජන හා ජාත්‍යන්තර නීතිය පිළිබඳ මහාචාර්ය වසන්තා සිලිවිරත්න මහත්මිය. මීළඟට නීතිඥ සාමූහිකයේ මේ සංවාදයට අදහස් එකතු කිරීම සඳහා ආරාධනය ලබන්නේ ජනාධිපති නීතිඥ ඒ වගේම පාර්ලිමේන්තු මන්ත්‍රී එම්.ඒ. සුමන්දිරන් මහත්මයා. Jampati Vikramaratna, President's Council, other distinguished members of the head table, my dear friends. Already in the introduction to this event and through various speakers, we've been told the reason why the Lawyers Collective had to spring back into operation, as it were. What we are doing today is not an academic discussion. If it was an academic discussion on the executive democracy and the judiciary, we wouldn't have even had 10% of this attendance that we have here today. The fact that we've had more than double the number that perhaps the organizers expected goes to show that all of us know, all of us are aware of the threat to democracy and to the judiciary by the executive mainly, directly by the executive and the executive acting through the legislature as well. And that's why we are here. This has a context. We are not here because we wanted to know the relationship between these three phenomena. இன்றைக்கு நாங்கள் இங்கே கூடி வந்திருப்பது ஒரு முக்கியமான சரித்திர நிகழ்வு காரணமாக. நாங்கள் வெறுமனே ஒரு பாடம் படிப்பதற்காக ஒரு கருத்தரங்கிலே கலந்து கொள்வதற்காக இங்கே கூடி வரவில்லை. எங்கள் அனைவருக்கும் ஏன் நாங்கள் இங்கே வந்திருக்கிறோம் என்பது உள்ளார்ந்தமாக நன்றாக தெரிந்த ஒரு விடயம். இன்றைக்கு ஜனநாயகமும் நீதித்துறையும் நிறைவேற்றுத்துறையினாலும் சட்டவாக்கத்துறையினாலும் அச்சுறுத்தலுக்கு உள்ளாக்கப்பட்டிருப்பது எங்கள் அனைவருக்கும் தெரிந்த காரணத்தினால்தான் நாங்கள் இத்தனை பேர் இங்கே கூடி வந்திருக்கிறோம். So this has been a great tradition of the bar, and we are so proud of it. The members of the bar are very proud of it. I am very conscious of the fact that there are others also here who don't belong to the legal fraternity, but we are very encouraged by the fact that you have come also because you have thought it important. You have thought that this is an important point in the history of the country, that you should also be part of this movement that protects the judiciary and, more importantly, democracy in this country. சட்டத்தட்டிகள் அல்லாதவர்களும் எங்களோடு சேர்ந்து வந்திருப்பது எங்களுக்கு பெரும் நம்பிக்கையை ஊட்டுகிறது. ஏனென்றால் சரித்திரத்திலே, இந்த நாட்டின் சரித்திரத்திலே ஒரு முக்கியமான திருப்பு முனையிலே நீங்கள் எங்களோடு சேர்ந்து இந்த போராட்டத்திலே ஈடுபடுவது அத்தியாவசியம் என்று நீங்கள் நினைத்ததை குறித்து நாங்கள் சந்தோஷப்படுகிறோம். As has already been said, the judiciary is under attack. The judiciary is being cajoled, the judiciary is being threatened.
Many things are being done to the judiciary to subjugate the judiciary to the other branches of the government. Now, we as legal professionals and others stand up for the judiciary, for the independence of the judiciary, because that is absolutely crucial for a functioning democracy. That is not to say that we say that whatever the judiciary does is right. No, that's not what we are saying. What we are saying is that the judiciary has a separate, a distinct, and an important independent function in the structure of democracy, and that must be preserved, whatever happens. That space for the judiciary must not be transgressed into by the other organs or anyone else. That is what we are here to protect. We do criticize judgments. When a professor is here, academically, even otherwise, wrong judgments are openly criticized. And that's good. That is good for the judiciary, that's good for democracy, that's good for freedom of speech. But we will not allow the judiciary to be attacked, the judiciary to be subjugated and made to follow the dictates of others. Independence of the judiciary is fundamental to any democratic system. நாங்கள் நீதித்துறையினுடைய சுயாதீனத்தை பாதுகாப்பதற்காகத்தான் கூடியிருக்கிறோம். அதனுடைய கருத்து நீதித்துறை செய்வது எல்லாம், நீதித்துறை சொல்வதெல்லாம், அவருடைய தீர்ப்புகள் எல்லாம் சரி என்று நாங்கள் சொல்வதில்லை. அவற்றையும் நாங்கள் விமர்சிக்கலாம், பகிரங்க வழியிலும் விமர்சிக்கலாம், பாடத்திட்டங்கள் மூலமாக விமர்சிக்கலாம், பல்கலைக்கழகத்திலே விமர்சிக்கலாம். அதையும் நாங்கள் செய்வோம். அதுவும் நீதித்துறைக்கு நல்லது, அதுவும் ஜனநாயகத்துக்கு நல்லது. ஆனால் நீதித்துறைக்கென்று தனியாக பிரத்யேகமாக வைக்கப்பட்டிருக்கிற இடத்தை வேறெவரும் கவர்ந்து விடுவதற்கோ அல்லது நீதித்துறை தங்களுடைய விருப்பப்படி நீதித்துறையை ஆட்டுவிப்பதற்கு அவர் முனைந்தாலும் அதற்கு நாங்கள் இடமளிக்க மாட்டோம் என்பதுதான் எங்களுடைய நிலைப்பாடு. Now this happens over and over again. Many previous instances have been already mentioned, and I'm not going to repeat those. Time and again this happens, that the rulers who constitute the executive and are part of the legislature think that they must have their own way, that there must not be any interference into what they think is their preserve. But that is where an independent judiciary comes in, to protect the rights of the citizen, to protect the rights of the people. And in that functioning, the judiciary has a singular and a very specific, important role to play. Not just between citizen and citizen, but nowadays more and more between the state and the citizen. To uphold the social contract that we have in the form of our constitution, give it efficacy, give it effect, so that it's not dead letter. But for that, the judiciary must be strong. Some of our fears is that at certain times there is angst in our minds, wondering whether the judiciary is also cowing down. And that is also not something that we can allow to happen. If judges feel threatened, or if judges are vying for favors and they
move away from the straight and narrow, we will have to protest about that as well. What we stand for is not judges. What we stand for will be the independence of the judiciary. A judiciary that acts independently according to law and deliver justice. That is the standard by which we will judge all these branches of government. And as has already been said, legal professionals, we do have a duty to society. It can even be described as a selfish one, because if these are to break down, we also have no place. If the legal profession is to function with some meaning, if people are to have confidence in the functioning legal system, then it is our bounden duty to ensure that these branches are kept within the space that has been allocated to them, and if any other branch seeks to transgress into the independence of the judiciary, it is the legal profession first, and so many others who are here who will join with us, who will stand up against that and ensure that this will not break down and democracy will prevail. நாங்கள் சட்டத்துறையை பாதுகாப்பதைப் போலத்தான் இந்த 3 அங்கங்களையும் பாதுகாக்க வேண்டும். அதை செய்கிற வேளையிலே விசேடமாக நீதித்துறைக்கு ஒரு அச்சுறுத்தல் வருமாக இருந்தால் அதற்கு எதிராக எழுந்து நிற்பது சட்டத்துறையாகத்தான் இருக்க வேண்டும். ஏனென்றால் சட்டத்துறையிலே நம்பிக்கை மக்கள் இழந்தால் நாங்களும் இருப்பதிலே பிரயோசனம் இல்லை. ஆகவே தன்னலமாக கூட நாங்கள் சிந்தித்தாலும் இந்த நீதித்துறையினுடைய சுயாதீனத்தை பேணுவதிலே நாங்கள் பலமுள்ளவர்களாக நிற்க வேண்டும். அதை தொடர்ந்து பாதுகாக்க வேண்டும். And I thank all of you who have taken time to come here, who thought this was important. Obviously, the turn of events in our country in the last several months have told us that we are going down a wrong path and the independence of the judiciary is under severe threat. And it is up to us now to rise up as one and hold this avalanche that's coming, not let it destroy the democracy in our country. Thank you. ඒ ජනාධිපති නීතිඥ එම්.ඒ. සුමන්දිරන් මහත්මයා බොහොම ස්තුතියි ඔබට. ඊළඟට නීතිඥ සාමූහිකයේ ආරාධනාව ලබන්නේ ජ්‍යෙෂ්ඨ නීතිඥ උපුල් කුමාරපිරම මහත්මයා. පැමිණ සිටින පූජ්‍ය ප්‍රසාදින් වහන්සේලාගෙන් සහ කන්‍යාසූරියන්ගෙන් අවසරයි. ඒ වගේම වේදිකාවේ අසුන්ගෙන සිටින ජනාධිපති නීතිඥ මහත්වරුනි, මහාචාර්යතුමියනි සහ අනිකුත් නීතිඥ සහෝදරයනි සහ පැමිණ සිටින ඔබ සියලු දායකයන් අවසරයි. ජයන්පති වික්‍රමරත්න මහත්මයා පැහැදිලි කරපු විදිහට ඔහුගේ මූලික පැහැදිලි කිරීමේදී ඔහු සිද්ධි දෙකක් අදාළ කරගත්තා. අධිකරණය වෙත විධායකය මේ ඔහුගේ කාලේ කරපු බලපෑම් සම්බන්ධයෙන් එකක් තමයි ණය ප්‍රශස්තකරණය සම්බන්ධයෙන් නඩුව පවතින අවස්ථාවේදී විධායකය විසින් කරන ලබූ ප්‍රකාශයන්, ඊට අමතරව ඊට පෙරදී පළාත් පාලන මැතිවරණය සම්බන්ධයෙන් නඩුවක් පවතින අවස්ථාවේදී ජනාධිපතිවරයා කරන ලබූ ප්‍රකාශය. මේ දෙක තමයි එදිනදා ජීවිතයේ මිනිස්සුන්ට ආණ්ඩුවේ දෛනික රාජකාරී අතර ගැටෙන දෛනික රාජකාරිවල කොටසක් විදියට ගෙන දෙන්න පීඩනයට අමතරව අධිකරණයට පීඩනයක් විය හැකි තත්ත්වයක් ඇති කරේ මෙන්න මේ ප්‍රකාශ වලින්. සාමාන්‍යයෙන් අපි ජීවිතේ හැමදාම මේ ආණ්ඩුව
ආණ්ඩුවේ දෛනික කටයුතු අතර අපිට ලබා දෙන පීඩනය අපි විඳිනවා. ඊට අමතරව අධිකරණයටත් පීඩනයක් විය හැකි, පීඩාවක් විය හැකි ප්‍රකාශ කිහිපයක් මේ පහුගිය කාලෙදී නිකුත් කරනු ලැබුවා. දැන් අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගත්තාම මම කතා කරන්න බලාපොරොත්තු වෙන ඇත්තරම අධිකරණයේ මැදිහත් අධිකරණයේ මට ණය ප්‍රශස්තකරණය කියන කාරණයට වඩා මම කතා කරන්නේ මේ මැතිවරණ කල් දැමීම සම්බන්ධයෙන් ආණ්ඩුව ගත්ත ක්‍රියාමාර්ග සහ ඒ සම්බන්ධයෙන් අධිකරණයට අදාළ පාර්ශවයන් රටේ පුරවැසියන් අධිකරණ සහාය පැතුවයින් පස්සේ අධිකරණයේ පිහිට පැතුවයින් පස්සේ ආණ්ඩුවේ හැසිරීම ගැන කාරණය. දැන් අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පළවෙනි වගන්තිය ව්‍යවස්ථාව කියලා නීතිමය භාෂාවෙන් කියන්නේ පළවෙනි වගන්තිය කියන්නේ ශ්‍රී ලංකාව ඒකීය නිදහස් ස්වෛරී ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී රාජ්‍යයකි. ඒ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය නමින් හඳුන්වන්නේය. එතකොට ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය. ප්‍රජාතාන්ත්‍රික කියලා කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදී කියන එක. ඒතකොට ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ මොකක්ද? ප්‍රජාතන්ත්‍රවාදය කියලා කියන්නේ ජනතාවගේ අවශ්‍යතාවය අනුව තමන්ගේ නායකයන් පත් කර ගැනීම. එතකොට අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පටන් ගන්නෙම අපේ රටේ මැතිවරණ ක්‍රමය පිළිගන්න, අපේ රට මැතිවරණ ක්‍රමය පිළිගන්න, ඒ මැතිවරණ ක්‍රමය ඔස්සේ අපේ පාලකයන් පත් කරගන්න, අපේ පාලකයන් මැතිවරණ ක්‍රමය ඔස්සේ පත් කර ගැනීමට ජනතාවට අයිතියක් ලබා දීලා තියෙන රාජ්‍යයක් විදියට. දැන් පහුගිය කාලේ මොකද්ද උනේ? පහුගිය කාලේ සිද්ධ වුණේ පළාත් පාලන මැතිවරණය එනකොට පළාත් පාලන මැතිවරණය දෙසැම්බර් මාසයේ අග දවසක තමයි ප්‍රොක්ලමේෂන් එක ඉෂුව කරන්නේ. ඊට පස්සේ ජනවාරි පෙබරවාරි වෙනකොට නොමිනේෂන් කෝල් කරනවා, අප මුදල් තැන්පත් කරන්න කියලා කියනවා. ඒ අතරේ කැබිනට් ඔෆිස් එකෙන් යනවා ලියුමක් පබ්ලික් ඇඩ්මිනිස්ට්‍රේෂන් මිනිස්ට්‍රි එකේ සෙක්‍රටරිතුමා කොහෙද අප මුදල් බාර ගන්න එක නවත්තන්න කියලා ඉවරලා ප්‍රාදේශීය ලේකම්වරුන්ට සහ තේරීම් බාර නිලධාරීන්ට දැනුම් දෙන්න කියලා. පස්සේ එහෙම ලියුමක් ගියේ නැහැ කියලා පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කරනු ලබනවා. පාර්ලිමේන්තුවේදී එහෙම ලියුමක් ගියේ නැහැ කියලා. එහෙම ලියුමක් ඒ විදිහට කැබිනට් ඔෆිස් එකෙන් ගිහිල්ලා නැහැ කියලා ප්‍රකාශ කරනු ලබනවා. ඊළඟට අවස්ථා ගණනාවකදීම එවකට පැවති මැතිවරණ කොමිසම පළාත් පාලන මැතිවරණය සඳහා අවශ්‍ය මුදල් ඉල්ලා සිටිනවා. අවස්ථා කීපයකදී මුදල් දෙනවා. නමුත් ඒ මුදල් දෙන ගමන් කියන්නේ පළාත් පාලන මැතිවරණය පවත්වන්න හැකියාවක් නැහැ, මුදල් දීමට බිලියන 10ක් දීමට හැකියාවක් නැහැ කියන කාරණේ. ඊළඟට මේ සම්බන්ධයෙන් නඩුවක් යනවා. මේ සම්බන්ධයෙන් නඩුවක් පාරනවා ශ්‍රේෂ්ඨාධිකරණයට. ශ්‍රේෂ්ඨාධිකරණය ගිය අවුරුද්දේ අයවැයේදී මැතිවරණ කොමිසමට අයවැයෙන් වෙන් කරන ලැබූ බිලියන 10 සම්බන්ධයෙන් තීන්දුවක් නිකුත් කරනු ලබනවා. ඒ මුදල් නිසි ආකාරයෙන් ඒකට උත්තර යොදන්න කියලා අතුරු තීන්දුවක් නිකුත් කරනු ලබනවා. එතකොට මොකද්ද ඒකට කරන්නේ? ඒ නියෝගයත් එක්ක ඒ නඩුවාපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිශ්චයකාරතුමන්ලට විරුද්ධව තේරීම් කාරක සභාවක් සඳහා යෝජනා කළේ තේරීම් කාරක සභාව පත් කළා. දැන් ඒ තේරීම් කාරක සභාව පවත්වාගෙන යනු ලබනවා. දැන් අධිකරණ කටයුත්ත ඉතා පැහැදිලි. අධිකරණය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙන විදිහට පාර්ලිමේන්තුවේ මූල්‍ය පාලනය සම්බන්ධයෙන් මැදිහත් වීමක් කළා නැහැ. අධිකරණය කියන්නේ ඒ අතුරු නියෝගය ඉතා පැහැදිලි. මේ මුදල් නිසි ආකාරයෙන් ඉලෙක්ෂන් කමිෂන් එකට ලබා දෙන්න කියලා. දැන් මොකද්ද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ? මේ තේරීම් කාරක සභාව දැමීමෙන්ම බලාපොරොත්තු වෙන්නේ අධිකරණය ටෙරරයිස් කරන එක, බීතියටපත් කරන එක. දැන් ඊට පස්සේ අධිකරණයේ මෑත ඉතිහාසයේ හොඳ නිදර්ශනයක් තියෙනවා. ශිරාණි බණ්ඩාරනායක මැතිණියගේ තේරීම් කාරක සභාව. ඒට විරුද්ධව පවත්වපු තේරීම් කාරක සභාව. දැන් මෙවැනි හැසිරීමක් විධායකය සිද්ධ කරනකොට මෙවැනි හැසිරීමක් කට ඒ විනිශ්චයකාරවරුන් මුහුණ දෙන්න සිද්ධ වෙනකොට ඕනම මිනිසෙකුගේ ස්වභාවයට ඒ සියලු දෙනාමපත් වෙනවා. ඒ බීතිය උන්ටත් එන්න පුළුවන් කමක් තියෙනවා. මෙන්න මේ විදිහටයි අධිකරණයට එම
ඒ නඩුව සම්බන්ධයෙන් අතුරු නියෝගය දුන්නායින් පස්සේ අධිකරණයට කරපු බලපෑම අන්න ඒ ආකාරයට සිද්ධ කරේ. දැන් අපි යමු මැතිවරණ ක්‍රියාවලිය කියන දෙයට. මැතිවරණ ක්‍රියාවලියක් කියන කාරණය ඔබ සියලු දෙනාම පිළිගන්නවා. ඒ නිසා වෙන්න ඕන පිටට ඇවිල්ලා ඉන්න ඔබ සියලු දෙනාම. එහෙම නැත්නම් මේ මැතිවරණ ක්‍රියාවලිය විතර නෙවෙයි සමස්තයක් වශයෙන් ගත්තායින් පස්සේ රාජ්‍යයේ පැවැත්ම සඳහා සාධනීය වන්නා වූ සියලු දේ සම්බන්ධයෙන් ඔබ පිළිගැනීමක් තියෙන නිසා වෙන්න ඕන මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. අපි මැතිවරණ ක්‍රියාවලිය ගත්තොත් මැතිවරණ ක්‍රියාවලිය කියලා කියන්නේ මැතිවරණයක් කියන්නේ ඡන්දයක් ප්‍රකාශ කිරීමක් කියලා කියන්නේ මේ රටේ පුරවැසියන්ගේ මූලික අයිතිවාසිකම. ඒක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 10 වෙනි වගන්තියට යටත් කරන්න පුළුවන්. ඒ වගේම 14 එක ආ වගන්තියට යටත් කරන්න පුළුවන්. තමන්ගේ හෘද සාක්ෂිය, තමන්ගේ සිතීමේ නිදහස ප්‍රකාශයට පත් කරන දෙයක් තමයි ඡන්දයකට කතරයක් ගන්නවා කියන්නේ. කෙනෙකුට පුද්ගලයෙකුට එහෙම නැත්නම් දේශපාලන පක්ෂයකට මනාපයක් දෙනවා කියලා කියන්නේ. එහෙම නැත්නම් තමන්ගේ ප්‍රභාෂණය සහ ප්‍රකාශනයේ අයිතිය ඊටාම රහස්‍ය විදියට ප්‍රකාශ කරනවා කියන එක තමයි ඡන්ද පත්‍රිකාවකට කතරයක් ගහනවා නැත්නම් හරියක් දානවා කියලා කියන්නේ සලකුණක් කරනවා කියලා කියන්නේ ඒ කාරණේ. මේ අයිතිවාසිකම ලංකාවේ ශ්‍රේෂ්ඨාධිකරණය ඉතාමත් ඈත ඉතිහාසයෙන් පිළි අරගෙන තියෙනවා. ඒ කියන්නේ 1978 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ආවයින් පස්සේ බල ගැනුණයින් පස්සේ ඊට එම අවුරුදු වල ඉඳලම 1980 ගණන් වල ඉඳලම මේ අයිතිවාසිකම ජනතාවට තියෙනවා කියන එක ශ්‍රේෂ්ඨාධිකරණය පිළි අරගෙන තියෙනවා. මැදිවක කියලා නඩුවක එක කියලා තියෙනවා. වරුණ කරුණාතිලක ඇදිව දයානන්ද දිසානායක කියන නඩුවේ කියලා තියෙනවා. ඒ වගේම මේ බොහෝ මෑතකදී 2016 දී එවකට හිටපු අග්‍රවිනිශ්චයකාර ප්‍රියසත් දෙප් මහතා ඡන්දයක් කියන කෙනෙකුගේ මූලික අයිතිවාසිකමක් මැතිවරණයක් කියන්නේ මූලික අයිතිවාසිකමක් කියන එක පිළි අරගෙන තියෙනවා. ලංකාවේ මේ විදියට මේහා සමානවම විධායක මැදිහත් වෙලා 1982 දී එවකට පවත්වන්නට තිබුණු මහා මැතිවරණය ජනමත විචාරණයක් පවත්වලා අහෝසි කරලා දැම්මා. ඒ ජනමත විචාරණයේ ප්‍රතිඵල එක්ක 1977 පත් වෙච්ච පාර්ලිමේන්තුව තව අවුරුදු 6ක් 1989 වෙනකම් ඒ පාර්ලිමේන්තුව 88 වෙනකම් ඒ පාර්ලිමේන්තුව පැවතුණා. දැන් මේ කාලේ මේ යුගය ඡන්දයක් නොපැවැත්වීමේ හානිය කියන එක මම මේ පැහැදිලි කරන්න හදන්නේ මගේ අදහස. 1982 ජනමත විචාරණය පවත්වනකොට ලංකාවේ දකුණේ සිවිල් අරගලයක් ඉවර වෙලා 1971 ජනතා විමුක්ති පෙරමුණ ඔවුන් 1978 බලයටපත් වෙච්ච UNP ආණ්ඩුව පැමිණියයින් පස්සේ උන්ට නිදහස ලැබලා ඔවුන් ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රවාහයට එකතු වෙලා හිටියා. 1977 මහ මැතිවරණයේදී උතුරේ ද්‍රවිඩ එක්සත් විමුක්ති පෙරමුණ ඡන්දය ඉල්ලලා ඔවුන් පාර්ලිමේන්තුව ඇතුලේ හිටියා. ඊට අමතරව 1982 වෙනකොට දකුණ ජන තිබිච්ච හැම බයි ඉලෙක්ෂන් එකකම අතුරු මැතිවරණයකටම ජනතා විමුක්ති පෙරමුණ ඡන්දයට බොහෝ අතුරු ආණමඩුවෙන් පටන් ගත්තයින් පස්සේ බොහෝ අතුරු මැතිවරණ වලට ජනතා විමුක්ති පෙරමුණ සහභාගී වෙලා තිබුණා. 1980 ආණමඩුවේ මැතිවරණේ ඉඳලා. ඒ වගේම උතුරේ TULF එකට ACTC එකට ඕල් සිලෝන් තමිල් කොංග්‍රස් එකට මේ වගේ දේශපාලන පක්ෂවලට පරිබාහිරව තරුණ කණ්ඩායම් ප්‍රධාන පහක් හිටියා. ඔවුන් පස්සේ සන්නද්ධ කණ්ඩායම් බවට පත් වුණා. LTT එක, EPRLF එක, ටෙලෝ එක, ඊරෝස් එක, ඊළඟට ප්ලොට් එක. මේ කණ්ඩායම් පහ හදිස්සියේ හරි 1982 ජනමත විචාරණය නොපවත්වා මහජන ඡන්දයක් කිව්වනම් මහ මැතිවරණයක් පැවැත්වුවනම් ඔවුන් කොයි විදියට හැසිරෙයිද? දේශපාලන බලය කියන කාරණය කාටත් අවශ්‍ය දෙයක්. ආණ්ඩුවක් අල්ලගන්න ඕනේ නැහැ දේශපාලන බලය ගන්න. දේශපාලන බලය කියලා කියන්නේ තමයි ජනතාවගෙන් පත් වෙන්න පුළුවන් නම් ඒ ශක්තිය උරගා බලන්න උන්ට අවස්ථාවක් දුන්නා නම් සමහර විට යාපන ඉතිහාස වෙනස් වෙන්න තිබුණා. උතුරේ සිවිල් යුද්ධ ඉතිහාසය වෙනස් වෙන්න තිබුණා. 1982 දී ජනමත විචාරණය නොපවත්වා මහමැතිවරණයකට ගියා නම්
දකුණේ ජනතා විමුක්ති පෙරමුණ ඊට පස්සේ ගත ක්‍රියාමාර්ගයන් වෙනස් කරන්න තිබුණා. මොකද එහෙම කියන්නේ මම. 83 ජනතා විමුක්ති පෙරමුණ තහනම් කරනවා. ඒ වගේම උතුරේ සංවිධාන සියල්ල ජයවර්ධන ආණ්ඩුව තහනම් කරනවා. දැන් ප්‍රජාතන්ත්‍රවාදී අවකාශයට ඇතුල් වෙන්න මිනිහෙකුට අවසරයක් දෙන්නේ නැත්තම් ඒ අවසරේ නොදීමේ ප්‍රතිඵලය තමයි අපි 30 අවුරුදු යුද්ධයකට ගියේ. ඒ අවසරේ නොදීමේ ප්‍රතිඵලය තමයි 88 89 මුක්ති විඳින්නේ. ඒ නිසා මැතිවරණයක් කියන දේ අපි නොදන්නවාට අපි නොහිතනවාට වඩා ඊටම සංකීර්ණ සහ ඊට වැදගත් ක්‍රියාවලියක්. මෙන්න මේ නිසයි මැතිවරණයක් මිනිසුන්ට අවශ්‍ය වෙන්නේ. විශේෂයෙන්ම අද පවතින ආණ්ඩුව කියන්නේ මොකක්ද කියන එක මිනිස්සුන්ට පැහැදිලි කරගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා. මේ ආණ්ඩුව පත් වෙන්නේ කොහොමද? අරගලයක් තිබුණා. ඒ අරගලය අවසන් වෙනවා හිටපු ජනාධිපති ඉල්ලාස් වෙලා. ඒ අරගලය අවසන් වෙනකොට ඒ වෙලාවේ හිටපු අග්‍රාමාත්‍යවරයා ඉල්ලාස් වෙනවා. ඒ වෙලාවේ හිටපු කැබිනට් එක ඉල්ලාස් වෙනවා. ඒ අතරතුර කැබිනට් එක තුන් පාරක් පත් කරනු ලබනවා. අගමැතිවරු දෙන්නෙක් හිටපු අගමැතිවරයාත් අයින් වෙලා වෙන අගමැතිවරයෙක් පත් කරනු ලබනවා. මෙහෙම පත් වෙච්ච ඊට පස්සේ පාර්ලිමේන්තුවේ ඡන්ද 134කින් මේ ජනාධිපතිවරයා පත් වෙනවා. පාර්ලිමේන්තුවට සමා වෙන්න මේ ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවට පත් වෙනකොට පාර්ලිමේන්තුවේ ඡන්දයෙන් පත් වෙනකොට මේ ජනාධිපතිවරයා කාගේ මැන්ඩේට් එකද ක්‍රියාත්මක කරන්නේ? පත් වුණාන් පස්සේ උඩ මැන්ඩේට් එකක් නැහැ. උට ප්‍රතිපත්ති ප්‍රකාශනයක් නැහැ. මැනිෆෙස්ටෝ එකක්. උට මැනිෆෙස්ටෝ එකක් නැහැ. ඒක ගෝඨාභය රාජපක්ෂකද? ඒක සජිත් ප්‍රේමදාසකද? ඒක අනුර දිසානායකද? මිනිස්සු මැනිෆෙස්ටෝ එකට ඡන්ද දෙන්නේ. තමන් ඉදිරිපත් කරන ප්‍රතිපත්ති ප්‍රකාශනය බලලා ඒ ප්‍රතිපත්ති ප්‍රකාශනය පිළිගන්න මිනිස්සු ඒ ප්‍රතිපත්ති ප්‍රකාශනය ඉදිරිපත් කරපු පුද්ගලයාට ඡන්ද දෙනවා. ගෝඨාභය රාජපක්ෂ දිනන්නේ එහෙමයි. ඊට පෙර මෛත්‍රීපාල සිරිසේන දිනන්නේ එහෙමයි. ඊට පෙර මහින්ද රාජපක්ෂ දිනන්නේ එහෙමයි. දැන් අද රනිල් වික්‍රමසිංහ කාගේ මැනිෆෙස්ටෝ එකද ක්‍රියාත්මක කරන්නේ? ඒ වගේම රනිල් වික්‍රමසිංහ බලයේ ඉන්නේ මේ ආණ්ඩුව මේ ඔහු පවත්වාගෙන යන කැබිනට් එක ඔහු පවත්වාගෙන යන විධායකය කුමන ආකාරයේ විධායකයක්ද? අර අපි කීමට කියන්නේ ඔළුව ජපන් කඳ ජර්මන් කකුල් ඉතාලිය කියලා. අන්න ඒ පන්නේ පාර්ලිමේන්තුවක් ඒ පන්නේ ආණ්ඩුවක් ජනතාව ප්‍රතික්ෂේප කරපු පාලනයක් ඔහු විසින් අදගෙන යන්න ලබනවා. එතකොට මේ පාලනය සම්බන්ධයෙන් මේ පාලනය ටෙස්ට් කරලා බලන්න මේ පාලනයේ ජනප්‍රියභාවය ටෙස්ට් කරලා බලන්න පරීක්ෂණයට ලක් කරලා බලන්න මේ රටේ මිනිසුන්ට අයිතියක් නැද්ද? ඒ අයිතිය තියෙනවා. ඒ අයිතිය තියෙන නිසා තමයි පළාත් පාලන මැතිවරණය පවත්වන්න කියලා සෑම දේශපාලන පක්ෂයක්ම වගේ පාරට බැස්සේ. සෑම දේශපාලන පක්ෂයක්ම උද්ඝෝෂණය කරේ. පාර්ලිමේන්තුවේ අධිකරණයට ගියේ. ඒක මිනිසුන්ගේ අවශ්‍යතාවයක්, අයිතියක්. මේ විදිහට මැතිවරණ වළක්වන්න, මැතිවරණ සප්‍රෙස් කරන්න, හංගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපිට රටේ පුරවැසියෝ විදියට, නීතිඥයෝ විදියට කියලා නෙමෙයි මම අතන මම කියන්නේ පුරවැසියෝ විදියට අපි සියලු දෙනාටම වගකීමක් තියෙනවා. මෙවැනි ප්‍රජාතන්ත්‍රවාදයේ හකුලවන, ප්‍රජාතන්ත්‍ර විරෝධී, ඒ වගේම ප්‍රජාතන්ත්‍රවාදී අවකාශයේ එහෙම් පිටින්ම සංකෝචනය කරන ක්‍රියාවන්ට විරුද්ධ වෙන්න. ඒ නිසා අපි එකතු වෙලා මේ ආකාරයේ ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී එහෙම නැත්නම් ප්‍රජාතන්ත්‍රවාදී හකුලවන මේ ආණ්ඩුවේ මේ ක්‍රියාමාර්ගයන්ට විරුද්ධව අපි එකමුතු වෙලා අත්වල බැඳගෙන අපි ගමනක් යමු. ඔබ සියලු දෙනාටම ස්තුතියි. බොහොම ස්තුතියි ජ්‍යෙෂ්ඨ නීතිඥ උපුල් කුමරප්පෙර්ම මහත්මයා. ඊළඟට අපි ආරාධනා කරන්නේ සමාජ ක්‍රියාකාරිනියක වගේම නීති වෘත්තියේ නීතිඥවරියක ලෙස කටයුතු කරන අම්රිසා ටීගර් මහත්මියට. Learned President's Council, senior attorneys at law, my fellow colleagues in the legal profession, members of the media,
ladies and gentlemen. I'm very privileged today to share a few thoughts with this very formidable, eminent panel that has also chosen to show leadership at this very critical moment in Sri Lanka's history. As already mentioned, we know that from time to time, we have seen attacks and attempts to intimidate and to undermine the judiciary in this country, and that the legal profession has stood up and responded in these moments. This year, we have seen several such instances, and it has been a dangerously damaging attempt at undermining the independence of the judiciary, which extends, as already has been explained, to the democracy in this country, to the rule of law that we hold so dear. Democracy is about the will of the people. And perhaps we forget that it is not only the parliament that is representative of this will of the people. Direct democracy is also people, citizens of the country choosing to go before courts and taking their grievances, making their complaints and seeking redress. That too is direct democracy. They do so against people who they themselves put in power to ensure that the will of the people, of those that they voted in, is secure, that they are working according to their will. This is not a power that is without limits. This is a power that must be used in line with the aspirations and the concerns of the citizens of this country. The designer of the Constitution, President Jayawardena, in 1978, designed a constitution which actually, I say, disabled some of these avenues of direct democracy. So, for example, in Sri Lanka, we don't have post-enactment judicial review, where a citizen can complain about a law that has already been enacted and say this breaches my fundamental rights. The Constitution at the time also brought in the concept of urgent bills, giving only 3 days for the public to review something before it became law. And at that time, we also saw that the president, the all-powerful executive president, was also immune from fundamental rights jurisdiction. That was the social contract. Not perfect, I say. That was the social contract that we had. However, since that time, particularly on the question of the all-powerful executive being held accountable, the people have changed that social contract. Now today, the Constitution allows citizens of this country to hold the president to account by way of fundamental rights jurisdictions. The progressive constitutional amendments today, citizens can, and the courts have recognized that this is something that the citizens have given to themselves. It's a reflection of that sovereignty. In fact, in a Supreme Court determination on the 20th Amendment in 2020, the court said this: the resulting position is that it entrenched and enhanced, speaking about the 19th Amendment and the bringing in of that abridgment of immunity, it entrenched and enhanced the often unpronounced and nuanced right which the people have conferred on themselves under the Constitution, which is the right to redress violations of fundamental rights. The words were, the people have conferred on themselves. The people have been changing that social contract and ensuring that the executive is more and more accountable in terms of the Constitution. The freedom of expression is another
form of direct democracy. So we talk about elections all the time, and we think perhaps that when individuals are voted into power, we can't do anything about that in terms of democracy till they are voted out again. But there are several avenues by which citizens can express and participate in democracy. And the instance we are talking about today is going to courts. Today we see citizens affected in many ways coming before the courts of this country, the lower courts, the magistrates' court, the Supreme Court, finding wherever possible the various forums before which they can bring their grievances. Citizens are complaining about how the debt is being restructured, complaining about freedoms of how their freedoms are being curtailed by various anti-terror laws, complaining about proposed amendments to the labor laws in this country. In many ways, citizens are speaking about their rights and trying to uphold what they believe is their sovereignty. I say at this moment when the judiciary is threatened in this manner, in many ways, the instances that were described previously, that it is that social contract that we as lawyers are also protecting, as the legal profession and as citizens ourselves. I think it is really important that we understand that this is a moment that requires action. And I think it is a reflection of the many faces I see here today, that everyone here feels the same. So it is important because democracy and independence of the judiciary is not just about democracy, but it extends to what people are aspiring to. And we are part of that conversation. I'm very proud to be part of a group of lawyers, this Lawyers Collective, that is choosing today to stand up and to say, we want to be part, we are going to be another voice in protecting the independence of the judiciary. Because that means a lot. It means everything to the citizens of this country. It is an important moment. And it is encouraging to see the many faces, the members of the media, and perhaps when this message circulates, shared amongst the public, those in the public that are also interested in understanding and protecting this very important institution today. Thank you very much for your time. බොහොම ස්තුතියි ඒ නීතිඥ අර්මිසා ටීගර්. මීළඟට අපි ආරාධනා කරන්නේ ශ්‍රී ලංකා නීතිඥ සංගමේ හිටපු සභාපති ජනාධිපති නීතිඥ ජෙෆ්රි අලගරත්නම් මහත්මයාට. Thank you, my dear friends in democracy. We are here as because we have anything in it. They say normally a lawyer does not open his mouth if he is not paid. I can assure you are not being paid. And we are here because we believe that as a profession, it is not merely going to court and earning a fee, but it is, any profession is a service. It has to serve society. Whether you be a doctor or a lawyer or an engineer, or there are so many professions. So one of the fundamentals of a profession is service to society. And we are here because everybody has told you about the attacks on the judiciary. Mr. Saliya P.S., Mr. Sumandaran, Mr. Upul Jayasuriya, Niza, Upul and Professor, the good professor from the academic sphere, has been explaining this to you. Why? Because whether we like it or not, we are a democracy. What is a democracy? A democracy is not something that is in a book or a constitution that Professor Vasanta Senivaratna will be lecturing on only. It is a living thing. It has to live. And as someone has said, a democracy is the worst form of government next to the others. So other forms of government are worse than a democracy.
We have defects in a democracy, there is no doubt about it. But to talk of a benevolent dictator, or you want a strong man, it has proved time and again that strong men have been a disaster. They've only worried about themselves. They've not worried about the country. And I must say, though we have these lawyers on this platform here, the greatest attacks on democracy have been when people who have qualified lawyers as the heads of state, and I could say lawyers in parliament are the biggest disasters. And something that, because we have let the side down, let's face it. We talk of the 78 Constitution, the stoning of the houses of judges is Mr. Anil Kripsing says don't use the word excellency. But J.R. Jayawardena from a legal family, the president of Sri Lanka. And I would think that that simple man, Ranasinghe Premadasa, as the president, was the person who least attacked the judiciary. We have had this president, the previous president, who also had not the one before that, one of the elder brother who had a legal qualification, also attacked the judiciary. So, democracy is something very fundamental. What is democracy? It's the rule by the people. It's you, not only us. If democracy is the people, it's the worst form of government next to the others. And what is the judiciary? The judiciary is the last hope. It's the last hope. It's the body that has to decide disputes between citizens and disputes between the citizens and the state. If we allow the judiciary to be weakened, as Mr. Sumandaran said, we also have to criticize the judiciary when it's wrong. We have to make sure that the judiciary is closely watched and scrutinized to do the right thing, that there is no corruption, that there is no corrupt orders. That is part of our responsibility. But more so, in the interest of democracy, we need a strong judiciary, because the politicians will do what they always mostly do, because they're only worried about themselves and the next election. But the judges are there to decide disputes objectively, uphold the rights of a party or the people. And if that goes, that is the end. We may talk of economic prosperity, but that won't last long. Or we may talk of stability, that won't last long, unless we are founded on democracy. What is our constitution? Our constitution, as I said, is not for something to be read and lectured upon. It's a living body. It's something that has to progress. It has to protect the people. It has to protect society. And why we say this is also what we fail to realize. Of course, we make the mistake of electing people to parliament who are not suited. And so we are largely to blame. But we forget that parliament, the executive and the judiciary are agents of the sovereign people. Our constitution is based on sovereignty. The sovereignty is not in parliament. In that sense, they're only agents. Technically, they are only agents. So is the judiciary. So, they are our agents, yours and mine. And they have to be accountable. There has to be a balance of powers. There cannot be abuse. And the foremost institution to protect the rights of the people is the judiciary. And if the judiciary goes, we might as well roll up the constitution, forget about democracy. And then we are going to have chaos. And I can assure you that no dictatorship will last long. No dictatorship will help the country in the long run. And it's going to have always that amount of disharmony. And one of the things that I think as lawyers we forget, the judiciary is important, it has to be independent. But we lawyers are part of the justice system. We are an essential part. That is something we forget. We elevate our politicians to gods, which is useless. We also sometimes elevated our judges to gods. They are equal partners with the members of the legal profession. Without the lawyers, you don't have a court of law, whether it's the official or the unofficial bar.
So the lawyers have to realize that their role is equal to that of the judges. That is my firm belief. And we should not degrade ourselves, bring ourselves down. We have an equal right as the judge to demand justice for our clients, for the citizens. It's not merely the judge dispensing justice. We have a right to demand it. So we, as lawyers, must realize our importance without lowering ourselves in status, because we are equal partners with the judiciary in justice. We are not, I mean, everybody thinks of us as these Kalukot Karyas running around making noise and earning money. But maybe that's partly true. But the fact is, we got to realize the importance of the legal profession, how it stands for justice, how it stands against abuse, and how we have to serve the people and the Constitution and uphold the Constitution. So are we, and that is where we have to all take responsibility. Because it's not enough only for the lawyers to protect and come forward, like Mr. Saliya explained how when democracy was a threat, the lawyers came to the forefront. And today you had everybody explaining how democracy is hit a low level now, with so much of abuse and so much of threats to the judiciary. So, but then we are partly to blame. Because look at what we did a few years ago. We elect some guy with 6.9 million votes, and after 2 years, we chased the poor fellow away. I mean, what's wrong with us? In 2 years' time, we chase him away. I mean, so something's wrong with us. So we have to take responsibility for democracy, you and I. And unless we do this, and unless we realize, and now, not only is there the question of attacks on democracy, there are other subtle threats which comes from the rulers, whether it's by means of racial, religious tensions. And those have to be stopped. So the lawyers have to make, maybe under the ICCPR is being wrongly used. People are being locked up for wrong reasons, only because you're a political opponent or a critic. And so we have to make sure that the judiciary delivers justice to those people. We have had some strong judgments from the High Court on the wrong use of the ICCPR to just punish people, and the misinterpretation, the misunderstanding of the ICCPR by the government in prosecuting people. So, while I associate myself with everything that has been said by the learned members of this table, my call to you is that without resorting, I think the Aragale was right, pardon me for saying it, because, and we have this, what you call this Tattumaru system. We bring blue, green, red in rotation, but we generally end up appointing the same rogues in rotation. So there is your responsibility, whether we have to look for a change in thinking, things of race, religion, or economics. Democracy cannot flourish. It cannot be a true democracy. I thank you all for this opportunity to speak today. I appreciate an interest in protecting democracy and in realizing that the judiciary is very fundamental to preserve democracy. And let's see how we can go forward to try to foster more democracy, more unity, and to protect. හිටපු සභාපති ජනාධිපති නීතිඥ ජෙෆ්රි අනගරත්නම් මහත්මයා. අපේ මූලික අදහස් දැක්වීම එතනින් අවසන් වෙනවා. අපි මීළඟට බලාපොරොත්තු වෙන්නේ සභාවට පැමිණිලා අපට ඉතාම ශක්තියක් ධෛර්යයක් සැපයූ ඔබට මේ සංවාද මොහොත විවෘත කරන්නට. ඒ සංවාදය මෙහෙවීම සඳහා මම ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා අපේ මූලාසනයේ සිටින ජනාධිපති නීතිඥ ආචාර්ය ජයන්පති වික්‍රමරත්න මහත්මයාට. ස්තුතියි. අපිට මිනිත්තු 20ක් විතර ගත කරන්න පුළුවන් සාකච්ඡාවක් සඳහා අපි මැදිහත් වීම ඉතාමත්ම කෙටියෙන් කතාවල් නෙවෙයි මැදිහත් වීම. එහෙම නැත්නම් යම් කිසි එක නිශ්චිත කතිකයකට එහෙම නැත්නම් මේ කතික සමූහයටම මතු කර ඉදිරිපත් කරන්න පුළුවන් ප්‍රශ්න. We will have about 20 minutes for discussion. And you have to be very brief, please. Be brief in your interventions. If a question can be directed either at a particular speaker, to a particular speaker rather, or
to the panel in general. But make it short, no speeches please, interventions to the subject under discussion. Thank you very much. මට කාරණා දෙකක් තියෙනවා පැහැදිලි කරන්න. කරුණාකර නමක් කියනවාද? Please identify yourself. මගේ නම ජයසිරි සමරතුංග. ජයසිරි සමරතුංග. සුළු කාරණයක් තමයි කාරණා දෙකෙන් බරපතල කාරණයකට කලින් පසුගිය සතියේදී ටිරාන් නලස් මහත්මයා ප්‍රවෘත්ති නිවේදන මාධ්‍යයට පැවසුවා මට ඒක හරියටම කනට වැටුන්නේ නැහැ මොකද්ද අහපු ප්‍රශ්නේ කියලා කොහොම හරි එතුමා දුන්න උත්තරය තමයි මම දැන් අදාළ නිලධාරීන්ට මේක පරිශීලනය කරත් මම නැවත ගෙනියන්න කියලා මම නියෝග පැමිණුවා කියලා. මට බොහෝ දුරට ඇහැව්වේ අයිලන්ඩ් එකේ ෆර්ඩිනන්ඩ් මහත්මයා ඇහැව්වේ අර 11 දෙනෙක් තරුණයන් ඝාතනය කරපු කාරණය වෙන්න ඕනේ. එතකොට ඒක I asked them to continue the investigations. That implies that had been stopped the investigations. එතකොට මේක අධිකරණ ක්‍රියාවලිය තුල තියෙන අනුසාංගික කාරණයක් තමයි පරිශීලන කරන එක. මේ ඉන්වෙස්ටිගේට් කරන එක. ඒක කොයිතරම් දුරට නෛතික සහ ක්‍රියාදාමයට අනුකූලද? දෙවෙනි කාරණය සුමන්ත්‍රණ මහත්මයාත් කිව්වා, උපුල් මහත්මයාත් කිව්වා දැන් ඊට පැහැදිලි ජනාධිපති තමයි මුදල් නැමති ට්‍රෙෂරියේ බාරව හිටියේ. එතකොට අධිකරණ නියෝගයක් තිබුණා ඒකට වෙන් කරපු සල්ලි නිකුත් කරන්න කියලා. නමුත් ජනාධිපති ඒක පිළිගත්තේ නැහැ. පාර්ලිමේන්තුවට ගිහලා මොන ඡන්දයක් නැහැ කියලා කරත්තේ උසුලිසුළු කළා. එතකොට මේක දිගටම ගියොත් එහෙම මේ විදියට ජනාධිපතිගේ බලය පාවිච්චි කරලා අධිකරණය පහළට දැම්මොත් what is the recourse of action the people and the judiciary has? Who is next? Any other interventions? Yes. Yeah, Mr. Kodituaku. Mic එකක් දෙන්න කරුණාකරලා. Thank you. I believe we only touch the surface of the problem. We, the legal profession, we all know there's a system failure. But we do not wish to talk about the failure on the part of the judiciary. Why? Because we are the lawyers. We should not forget. I listened to all your speeches. One member talk about the post-mortem of elections. But none of you talk about the judiciary itself, directly responsible for the situation today. When the 20th Amendment was taken up for arguments in the Supreme Court, I asked Jayanta Jayasuriya, the Chief Justice, to step down. Why? No. No references to individual judges, please. Okay, I will not refer the name. What I wanted to refer to you... No references will be allowed to individual judges. Okay. What I want to emphasize here, the 20th Amendment, the purpose was to do away with the Constitutional Council. And we, as some of the members thought, we fought for the rights of the people in front of the judges, and we said, we the people want the democracy. We don't want the judges to surrender the democratic rights of the people and the independence of the judiciary. That is why I asked the Chief Justice to step down. But the judiciary should take the full responsibility. Judiciary allowed the executive and the Attorney General. Attorney General made a speech and he said, there is no harm surrendering the people judicial power, the power of the Constitutional Council to the Parliament. That is what exactly happened. That is why we suffer today like this. And you know, post-mortem of the elections, there was a clear judgment made by one member, mentioned about it.
judgment made by Justice Depp. He said postponed, the election cannot be postponed. Judgment was made very clear. But when the matter referred to the Supreme Court, to the Parliament wanted to get rid of the election. And then the Speaker was compelled to summon the Attorney General, since you asked me not to mention. The name I am not going to mention. The Attorney General gave advice to the Speaker, forget about the Supreme Court order, postpone the election. Now you see the situation. Now and what's the election was question? accordingly postponed. And accordingly... What is the question? My question is this. Your point is clear. We understand what you say. No, but what is the question? With a in this very simple language, what I am to tell you, there is no point... If it is simple, please put it down, make it clear and simple. I think you understand what I mean. We the lawyers, we have failed our duty. We the lawyers, we have failed to compel the judiciary to discharge the people's judicial power strictly according to the rule of law and the trust placed in them by the people. So we have to take the responsibility. What I emphasize to you here, no point of talking just on the surface. Point taken. You have made yourself clear. Thank you, Mr. So I want you all to address that issue. Any other question? Thank you. Thank you. Any other question? I have a question. I'm not a lawyer and I have very little knowledge of law. Basically, my question is, මම සිංහලෙන් අහන්නම්. අධිකරණ ඇමතිතුමා කියලා කියන්නේ නීතිය සම්බන්ධව මේ රටේ බලය දරන කෙනෙක්. එතකොට මගේ ප්‍රශ්නේ තමයි මේ ළඟදී එක්ස්ප්‍රස් පර් නෞකාවේ වන්දි මුදල සම්බන්ධව එතුමා ප්‍රකාශයක් කරා පාර්ලිමේන්තුවේ ලැබිච්ච වන්දිය ගැන. එතුමා කිව්වේ මිලියන 8,78,000ක් ලැබුණා කියලා. මිලියන 8,78,000ක මුදලක් ලැබුණා කියලා. ඒ කියන්නේ බිලියන 878ක් අපිට වන්දි මුදලක් ලැබුණා කියලා එතුමා පැහැදිලිව ප්‍රකාශ කරා ෆයිල් එකක් අතේ තියාගෙන. දැන් ඔබත් මා දන්න දේ තමයි මේක පට්ටපල් බොරුවක් කියලා. හැබැයි ජනතාව සම්පූර්ණයෙන්ම නොමග ඇරියා. මෙතෙන්දි මගේ ප්‍රශ්නේ තමයි පාර්ලිමේන්තු නීතියට අනුව පාර්ලිමේන්තු හැසිරීම් නීතියට අනුව මේ සම්පූර්ණයෙන්ම වැරදි දෙයක්. මට උමනාව තියෙනවා එතුමා ගෙනියන නීතිය ඉදිරියට. නමුත් එතුමාට තියෙන මුක්තිය නිසා, what I mean by is the immunity, we cannot do that. So my question to you is, when a situation such as this comes, what can I do? And I'm so grateful to you for this collision today, because I believe this is something that I have dreamed of, and this is something that I have always wanted. And I just want to know, as the lawyers collective, what can you do? Can you go against his immunity that he has acquired from the Constitution? Thank you, Dr. Pera. Thank you. මේ ප්‍රශ්න තුනෙන් පස්සේ ඊළඟට ගමු. දැන් ප්‍රශ්න තුනක් කියන්නේ ඊළඟට බලමු. අපි සාලිය පෙරේරිස් මහත්මයාට. Yes, so firstly the minister, no cabinet minister has immunity, right? So, but of course what a member of parliament says in parliament is privileged. So you cannot sue a person for what he says in parliament. So for instance, if you are defamed, if I am defamed by a member of parliament outside, I can sue that person. But if a member of parliament goes into parliament and defames me, there is nothing I can do. I have to just listen to it, because that is parliamentary privileges, and that is not only in Sri Lanka, all over the world. So if I'm not too sure of the facts which Mrs. Pereira is stating, but if the ministers are not immune, they are subject to fundamental rights jurisdiction, just like the president is subject to jurisdiction. The first gentleman who questioned මම හිතන්නේ සිංහලෙන් මම ඒකට උත්තර දුන්නොත් ඇත්ත වශයෙන්ම මම හිතන්නේ පොලිසිය භාරව ඇමතිවරයාට පොලිසියට ඔපරේෂනල් නියෝග දෙන්න බලයක් නැහැ. ඒක අපි තේරුම් ගන්න ඕනේ. ඒ කියන්නේ
පොලිසියට නියෝග මෙහෙයුම් සම්බන්ධයෙන් විමර්ශන සම්බන්ධයෙන් නියෝග දෙන්න පුළුවන් ඉහළම නිලධාරී තමයි පොලිස්පතිවරයා. ඒතර මේ අපි අපි දේශපාලඥයෝ සමහර විට වර්ධවලා හිතනවා ඇමතිවරයාට පුළුවන් කියලා පොලිසියට නියෝග දෙන්න විවිධ විමර්ශන කරන්න හෝ නොකරන්න හෝ තවදුරටත් වශයෙන්ම අපි කතා කරන මේ ආයතනවල ස්වාධීන භාවයත් එක්ක අපි අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ දේ තමයි මේ පොලිසියත් ස්වාධීන කරන එක සහ පොලිසිය ශක්තිමත් කරන එක. ඒක මම හිතන්නේ විශාල අභියෝගයක් මේ රටේ සහයෙන්ම විධායකයේ මැදිහත් වීමෙන්. හැබැයි ඒ එකම මේ ආයතනවල තියෙන දුර්වලතා වගවීම් ගැනත් අපි අවබෝධයෙන් ඉන්න ඕනේ. ඒව ගැන කටයුතු කරන්න ඕනේ. නමුත් ඒ වගේම තමයි අපි එක්කෙනාට මත තියෙන්න පුළුවන්. අපි හැමෝම තේරුම් ගන්න ඕනේ අපි කියන හැම දෙයක්ම නිවැරදිත් නැහැ කියලා. හරි. ඒතර පළවෙනි රෝම ඉවරයි. දෙවෙනි රෝමේ කවුද ඉස්සල්ලාම ප්‍රශ්න අහන්නේ? අතන පිටිපස්සෙන් කලින්ම කතා කවුද ඔබේ නම කියලා ප්‍රශ්න අහන්නේ. අනුරාගුණවර්ධන මම ආබාධිත සෙබලෙක්. ඔබගේ තුමල්ලාගේ මේ ආරාධනාව පරිදි ප්‍රජාතන්ත්‍රවාදීව අප නියෝජනය කරන නිසා අපේ ගම් රටවල් වල අපි මා මෙතනට පැමිණියා. ඇත්ත වශයෙන්ම අපි ඉතාමත් සතුටු වෙනවා. සෙබළුන් වශයෙන් ඒ වගේම කැලණියේ සාමය නීතිය ගරු කරන මෙතෙන් ඇවිල්ලා සම්බන්ධ වුණේ අපි ඔබ සියලු දෙනාටම අපි අනිවාර්යෙන්ම ඉල්ලා සිටිනවා සියලුම නීතිඥ මහත්වරු මුළු ලංකාවෙම ඉන්න සාමෙන් සමගයෙන් සතුටින් එකතු වී මේ රට යන දිශාව වෙනත් අතකට යොමු කිරීමට ඔබලාට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි අවසාන වශයෙන් ප්‍රාර්ථනා කරනවා. ඔබතුමාලට දීර්ඝායුෂ ලැබේවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි රංගා. මගේ ප්‍රශ්නය ඔබේ නමත් කියලා මම නීතිඥ නගල අවුරුදු 30කට වඩා නීතිඥ වෘත්තියේ යෙදී සිටිනවා. ඇතෙන්ම අපි ස්තුතිවන්ත වෙනවා අද මේ විද්වත් සභාවට මේ සංගමය සංවිධානය කිරීම ගැන සියලුම අයට හොඳ විවර්තනයක් කරුණා. හොඳ අර්ථකථන දුන්නා නීතිය පිළිබඳවත් ප්‍රජාතන්ත්‍රවාදී පිළිබඳවත් හැම අංශයෙන්ම කතා හොඳ විමර්ශනයක් සිදු වුණා එක එක අංශවලින්. නමුත් දැන් මට තියෙන ප්‍රශ්නේ තමයි මම දැක්ක දේ තමයි අපි ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරනවා පාර්ලිමේන්තුව ගැන කතා කරනවා අධිකරණය ගැන කතා කරනවා. මම හැමතිස්සෙම විශ්වාස කරන දෙයක් තමයි අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ මොනතරම් ප්‍රශ්න තිබුණත් දාමත් අධිකරණය තමයි රකින්නේ. අපේ ජනතාව හිතාගෙන ඉතියට පාර්ලිමේන්තුව තමයි ප්‍රජාතන්ත්‍රවාදය රකින්නේ කියලා නෑ. පාර්ලිමේන්තුව හැමතිස්සෙම කරලා තියෙන ජනතාවගේ බෙල්ල මිරිකන එක. අධිකරණය තමයි තාමත් මොනතරම් අඩුපාඩු තිබුණත් ප්‍රජාතන්ත්‍රවාදයේ අයිතිවාසිකම් රකින්නේ. ඒක මම දැඩි ලෙස විශ්වාස කරන දෙයක්. ශිරාණි බණ්ඩාරගේ මැතිනිය පහ කරද්දිත් අපි ඒ සම්බන්ධයෙන් මම පෝස්ටර් පවා ඇන්දේ ජනතාවගේ අයිතිවාසිකම් කවදත් රැක්කේ අධිකරණය කියලා. දැන් අපිට තියෙන ප්‍රශ්නයක් අපි දන්නවා දැන් අරගලයක් ඇති කරා. මමත් අරගලයේ කොටස්කරුවෙක් හැටියට විශාල ලෙස සහභාගී වුණා. දැන් අපි මේ කතා සියල්ලෙම අරගලයේ බිහි වෙච්ච දෙයක්. මගේ ප්‍රශ්නය අරගලයෙන් පසුවත් අපි රෙස්පෙක්ට් කරන අපි ගරු කරන අධිකරණය ඇයි මේක තේරුම් අරන් නැත්තේ? අධිකරණය තුල විශාල වැරදීන් සිද්ධ වෙනවා. ඒ වැරදීන් තුලින් ව්‍යවස්ථාදායකය ඒ සම්බන්ධයෙන් උතුම් වෙලා සමාජාගත තව තවත් වැරදි කරනවා. එහෙනම් අපේ මේ කලෙක්ටිව් සභාව තුලින් අපි මොකද්ද ඉදිරියේදී අධිකරණයේ විසින් ජනතාවගේ අයිතිවාසිකම් නැති කරන අවස්ථාවකදී අපි කුමක් කළ යුතුද කියලා මම දැනගන්න ආසයි. මේ රෝම ඉවර කරන්න පුළුවන් අපිට තව එක ප්‍රශ්නකින්. දැන් ඔබතුමා කලින් අහුවනේ ප්‍රශ්න. හරි. අසුනිල් මම ඉතාමත්ම My name is Imran Rajabdeen. I must appreciate actually at least now you all have all got together to come. We can't hear you. You can identify yourself and start from the beginning. Can you hear me? Can you hear me now? Right.
in a way, I'm very glad that you all, the lawyers collective, have got together. I'm really happy. I think this is, even though it's late, but it's never too late. I just have one question, sir. In the instance where Sri Lankan constitution absolves the government of governance responsibilities and prohibits judiciary from conducting judicial reviews, and when fundamental right cases are routinely dismissed by the judiciary without explanation, one must wonder how lawyers who have sworn to uphold the Constitution, I think every one of you all have sworn to uphold the Constitution, can advocate the rights of the citizen. I'm sure you all must be in a dilemma. The second question, sir, with this I have a following question. Do you think under this Constitution, the majority of the politicians spend millions of money to elections? Will let them change the Constitution? Will let them change the Constitution in a way that they can rob us? What are the plans the lawyers community or the fraternity that you all have to get rid of this slavery Constitution and make it a people-centric rather than a ruler-centric one? Thank you, sir. දැන් විශේෂයෙන්ම අපි නීතිඥ සාමූහිකය ලෙස අපි ගොඩක් දේවල් කතා කරලා තියෙනවා. මීට කලින් අපි ප්‍රවෘත්ති සාකච්ඡාවේදී කතා කරා. ඊට පස්සේ අද දවසේ අපි කතාකාවන් කතා කරගත්තා. අපි ඉස්සරහට තියෙන්නේ මේකේ භාවිතාවෙන් අපි යමක් කරන එක. මම යෝජනා කරනවා පළවෙනි දේ හැටියට මෙතන හෙඩ් ටේබල් එකේ ඉන්න ජනාධිපති නීතිඥ උපුල් ජයසූරිය මහත්තයා එතුමා කරපු නඩුවකින් තමයි ඡන්දයට අදාළ අතුරු නියෝගයක් ආවේ මේ පළාත් පාලන මැතිවරණේ තියන්න කියලා. එහෙම නියෝගයක් කියලා තියෙද්දි පාර්ලිමේන්තුවේම සිටපු අපේම වෘත්තීය කරන മന്ത്രിවරයෙක් යෝජනාවක් ගෙනල්ලා තියෙනවා මේ විනිශ්චයකරුවන් දෙදෙනාව වරප්‍රසාද කමිටුවට රැගෙන ආ යුතුයි කියලා. අමතක කරන්න එපා. ඒ යෝජනාව අතුලගෙන නැහැ. ඒ යෝජනාව අදටත් පාර්ලිමේන්තුවේ වරප්‍රසාද කමිටුවේ තිබෙනවා. කොයි වෙලාවක හරි මේ යෝජනාවට පණ එන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම හිතන්නේ දැඩිව තර්ජනය එල්ලුනේ. උදාහරණ කීපයක් අපි මේ හෙඩ් ටේබල් එකේ කතා කරා. ඒ කතා කරපු එකෙන් දැඩිව බලපෑම අධිකරණයට උනේ ඒකෙන් කියන එක මම විශ්වාස කරනවා. මොකද ශිරානි බණ්ඩාරනායක මහත්මියටත් ඒ හා සමානව සිද්ධියක් උනේ. ඒක නිසා අපි ලෝයර්ස් කලෙක්ටිව් එක විදිහට සමහර අය නීති මම හිතන්නේ ජෙත්‍යා අරත්න මහත්තයා කතා කරපු කාරණේ මට මතක් කියලා තමයි මේක ආවේ. මොකද වැඩිම හානියක් කරන්නේ සමහරක් වෙලාවට මේ නීතිඥ වෘත්තීය සිටින අයවලුන් තමයි මේක. ඉතින් ඒක නිසා මේක යමක්කමක් දන්න කියන කෙනෙක් ඔහු ඒක දනිමින් මොකද වෙනත් විදිහකට ගත්තොත් අත් වශයෙන්ම නීති ශාස්ත්‍රයේ කතා වුණා මේ മന്ത്രിවරයා සම්බන්ධයෙන් යම් අධිකරණයට කරන ලද අපහාසයක් සලකලා කටයුතු කරන්න පුළුවන් කියලා. නමුත් අපි තාම මේ ප්‍රශ්නේ හරියට අල්ලලා නැහැ. මම යෝජනාවක් හැටියට කරනවා නීතිඥ සාමූහිකයට මේ ප්‍රශ්නය තදින් අල්ලගමු. එහෙම නැත්නම් අපිට මේක වළක්වන්න බැරි විදිහ හානියක් වෙනවා. අවස්ථාව ලැබීම ගැන ස්තුතියි. මේ යම් ප්‍රමාදයකින් හරි ඔබතුමාලා මේ සාකච්ඡාව සැලසුම් කිරීම ගැන ස්තුතිවන්ත වෙනවා. මගේ ප්‍රශ්නය තමයි පහුගිය දවසේ ජනාධිපතිවරයා ප්‍රකාශ කරා ඔහුගේ වචනවල අර්ථය තේරුම් ගත්තොත් එහෙම අධිකරණයට යම් නිශ්චිත විශේෂ සීමාවක් ඇතුලේ ප්‍රශ්න ටික විසඳ ගන්න පුළුවන්. හැබැයි බරපතල කාරණා පාර්ලිමේන්තුව ඇතුලේ විසඳ ගන්න ඔයාලගේ වැඩේ කරන්න අනවශ්‍ය තරමට අපේ කාර්යයට මැදිහත් වෙන්න එපා කියන එක තමයි ඔහුගේ මේ කතාවේ සාමාන්‍ය සාරාංශය තේරුම් ගත්තොත්. එතකොට එහෙම තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙද්දි ජේ.ආර්. ජයවර්ධන ගියපු ගමනම යන්න උත්සාහ කරද්දී අපි දැක්කේ නෑ බරපතල විදියට අධිකරණය පැත්තේ මේකට ප්‍රතිචාර දක්වන ස්වභාවයක්. නමුත් යම් ප්‍රමාදයකින් හරි ඔබතුමාලාගේ මේ සාකච්ඡාව සැලසුම් කිරීම ස්තුතිවන්ත වෙනවා. මේ ගමන නරක තැනකින් අවසන් වෙන්න පුළුවන් නිසා මේ தത്വෙට මොකද්ද ඔබතුමාලාගේ ප්‍රතිචාරය කියලා දැනගන්න කැමතියි. බොහොම ස්තුතියි
Mr. Subhadra. මගේ ප්‍රශ්න තමයි විශේෂයෙන්ම මේ අපි දන්නවා මේ අරගලයෙන් පස්සේ කිසිදු ජනවරමක් නැති මේ පාර්ලිමේන්තුවේ ඡන්ද 134න් තමයි මේ පාර්ලිමේන්තුව යන්නේ. එතකොට දැන් මේ රනිල් වික්‍රමසිංහ මේ ඡන්ද 134 තියාගෙන තමයි පාර්ලිමේන්තුව බලවත් කියලා ශක්තිමත්ව ප්‍රකාශ කරන්නේ. මේ වෙනකොට මොන විශ්වාස භංග ගෙනාවත් පරාජය වෙනවා. මොකද ඒ 134 උඩ තියෙන නිසා. එතකොට ඒ 134 තියාගෙන තමයි රනිල් වික්‍රමසිංහ අර ගම්පා අර අධිකරණ මේ මොකක්ද මේ පරිපාලන සංකීර්ණ වෘත්තකරද්දී කිව්වේ පාර්ලිමේන්තුව වල තමයි බලය තියෙන්නේ කියලා. ඊළඟට කතානායකත් කිව්වේ පාර්ලිමේන්තුව වල තමයි බලය තියෙන්නේ අධිකරණයට බලයක් නැහැ කියලා මූල්‍ය බලය සම්බන්ධයෙන්. එතකොට අපි කොච්චර කතා කළත් මේ ඡන්ද 134 තියාගෙන රනිල් වික්‍රමසිංහ විධායකයයි ව්‍යවස්ථායකයි තියාගෙන ගල්රෝලක් වගේ යන්න යන්නේ. ඒ වගේම අපි දන්න රනිල් වික්‍රමසිංහට දැන් මෙතනත් කියුණා පුල්ගේ කතාවෙත් කියුණා මොන මැන්ඩේට් එකෙන්ද ආවේ කියලා. එතකොට දැන් රනිල් වික්‍රමසිංහ කියන්නේ මොකක්වත් බලයක් නැති කෙනෙක් මේ 134න් ඉන්නේ. වැරදි නීති ගේනවා, වැරදි ආකාරයෙන් කටයුතු කරනවා, මර්ධනය ගේනවා, නීති ඔක්කොම ගේන්නේ මේ 134න්. එතකොට මේ අපි කොච්චර කතා කළත් මොවුන් මේ 134න් ඉන්නවා. එතකොට දැන් මෙතන අපි මොනවා කතා කරත් වෙන කියලා මම නීතිඥ සාමූහිකයෙන් අහන්නේ නීතියානුකූලව ජනවරමක් නැතුව මැතිවරණ කල්දාමෙන් ඒ ඡන්ද 134 බලයෙන් මැතිවරණත් කල්දාමෙන් ජනවරමක් නැතුව ඕම යනවා නම් අපි රැස්වීම කියලා අපිට ප්‍රමාණවත් නැහැ. මොකක්ද අපිට ව්‍යවස්ථානුකූලව අධිකරණමය ක්‍රියාවලියක් කරා මේ 134 මේ ගඩෝසරේ පරාජය කරන්න පුළුවන් වෙන්නේ. I generally agree with the sentiments that have been expressed by those who spoke now and posed questions. You know, as already explained, I think particularly by Mr. Upul Kumara Perma, elections are fundamental, right, for functioning democracy. And it is the court that must ensure that periodic elections are held at whatever cost. There can be no compromise on that. Under our constitution, there is immunity given to the president, but no immunity to the holder of the office of Minister of Finance, even if he is the president. It specifically provides that where the president functions as a minister, that immunity does not extend to him. And so I believe that if the Minister of Finance, in his capacity as Minister of Finance, he has withheld funds from holding the local government elections, then there is a charge of contempt that can be brought against Ranil Wickramasinghe, Minister of Finance. That's very, very clear in the Constitution. Now, the issue of violation of court orders is a very, very serious issue. We have all agreed on that. One of the questions posed was about the Constitution itself, and I again agree that this country needs a new Constitution because various loopholes are being used to violate people's rights, and it's an uphill task for even lawyers with commitment to be able to maintain or establish people's rights over those of the rulers. I must also say, I said this in my address as well, the judiciary also must be held accountable. Right? And several comments have been made. I think Ranagala said that also, and many others. Mr. Kodikuwaku mentioned that. You see, judiciary does not have any excuse for cowing down to the pressures that come from the executive. If they can't bear that pressure, they must go. Right? They have taken up a high office and they function in that capacity
only because of the confidence placed in them that they'll uphold the constitution and act independently. And if they don't do that, then there is no place for them in the judiciary. And I'm willing to say this publicly outside Parliament, because that's the task that's been given to the judiciary, and they must be accountable to the people. But the corollary is that we must give them that strength, we must give them that confidence, and that's the purpose of this. To tell the judiciary, this is not only a message to the executive and the legislature, telling them don't interfere with the judiciary. This also must be a message to the judiciary. We'll stand with you. We will uphold your independence. Right? We will stand. But don't abdicate your responsibility. We will be there with you so long as you do your job properly and independently. Thank you. Very good. In that connection, I must say, add a few words. We have to answer the question. We have to Add a few words, already raised. which is something that I have been espousing for a long time at different forums, including ceremonial sittings. Judges are also human beings. They also have a private life. But in leading their private life, they should not mix up their judicial duties. They will not do that. Now, that is why I have proposed from time to time that particularly the judges of the Apex Court and that of the Court of Appeal, after retirement, they must continue to get their full emoluments until their death, as it happens in many other countries. Many other countries. Now, why am I proposing that? Is for the purpose to ensure their economic independence. If they are economically not independent, they would be susceptible to situations to please the powers that be, hoping for some retirement benefits. So, in a situation like that, I'm also proposing that such judges, when they have been given the full salary as a pension, full perks, full facilities, all the benefits, they should not be given any other appointments thereafter. No other appointments should be given to them, but they must be given the same emoluments as they enjoyed during their office as judges. Yes. We have time for just two questions. Mr. Lassila Silva, you wanted to ask a question. There is one more. Tanuka. Yeah, with that we finish. Give him a mic. Give a mic. Last two questions, please. Thank you very much. I like to continue with regard to the matters explained by Mr. Sumantiran, President's Council. I have been an employee of Parliament for a long period of time, and I felt very bad when there was a suspended term given to Prasanna Ranatunga. This kind of things should never happen in the judiciary, because they are our representatives. And if in case... I don't think we can talk about existing cases, Mr. Disturber, that something is in appeal. It would not be right. It would be sub judice. I'm sorry. I'm sorry. I'm sorry. Thank you very much. Yeah, thank you. මට චූටි ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ අපි බැලුවොත් දේශීය ආච්චිගේ මැණික් මල්ල. බලන්න ඔබ ඒක. ඒ වගේම අවන්ගාඩ් නඩුව දැන් මේ ආයුධ මේ ප්‍රශ්නේ මේ කවුරුත් කතා කරන්නේ මේ විනිශ්චයකාරතුමල්ලා දීපු තීන්දුව අපි අභියෝගයට ලක් කරනව නෙමෙයි මේක. මෙතන තියෙන මට ගැටලුව. දැන් අවන්ගාඩ් කා ඒ මුදලාලිගේ නඩුවේ වෙපන්ස් ඇතිල්ලිලා මැකුණා. ඒක මාරාඩන් යනවා. දැන් ඒතර දේශීය ආච්චිගේ මැණික් මල්ල ගෙදරට ගෙනත් දැම්මාන් පස්සේ අර පට්ට හොරු ටික රාජපක්ෂලා උන් නිදහස් වුණා. එතකොට තව ඕවගේ අලිපැටියක් ගෙනත් දාලා පන්සලට අලිපැටියක් ගෙනත් දාලා පුංචි ගිනි පෙට්ටියක වගේ. මන් දන්නේ මේක. මහා පුදුම දෙයක්. මේ benefit of the doubt should be given to the accused කියලා දිනවා. සැකේ වාසි විත්තිට කියන කියලා. ඒ කියන්නේ එතන ඒත්තු ගැනීම මතල තියෙන්නේ. විනිශ්චයකාරතුමාට ඒත්තු ගන්නවා. නමුත් ඒත්තු ගැනීමේ ගැටලුවක්. නමුත් මෙතන තියෙන ගැටලුව මට හරියට කතා කරන්න බෑ. මොකද අපේ
ආගමට වඩා ලොකුයි නෙමෙයි අධිකරණයේ විනිශ්චයකාරතුමාලා. ආගම විවේචනය කරන්න පුළුවන්. ඊටත් වඩා ලොකුයි. රංජන්ට එහා වෙන දෙයක් මම කතා කරොත් වෙන්නේ. ඒ නිසා මම මේ හරි බයෙන් කතා කරන්නේ. මාර වැඩන්නේ මේක මේ. ඉතින් ඒ වගේම දැන් අර සනත් නිශාන්තිය කියනවා මාර කතාවක්. ඌ කියනවා මේ අරගලයට ගහන්න ආවේ අර මේ පොඩේ මේක කියන්න ඕන. ඕගොල්ලෝ මේ බබාලා නෙමෙයි මේ අරගලයට ගහන්න ආවේ ලේකම් කාර්යාලයේ ඉඳලා පෙස්සමක් පාර දෙන්නලු ජනාධිපති කාර්යාලයට. දැන් ඕකක් පිළිගන්නේ. ඔය ප්‍රශ්න තේරෙනවා. අපේ අවසාන ප්‍රශ්න the last and final question. No, please, there is please. බොහොම ස්තුතියි අවස්ථාව ලබා දුන්නට. මගේ ප්‍රශ්නය බොහොම සරලයි. සාදි පිරිසගේ අනිකුත් කතිකයන්ගෙනුත් කියවුණා ශක්තිමත් ප්‍රජාතන්ත්‍රවාදයක් සහ සංවර්ණය සහ තුලනය කියන කාරණා ගැන. එතකොට මට අහන්න තියෙන ප්‍රශ්නේ විධායක ජනාධිපති ක්‍රමයේ තියෙන රටක විශේෂයෙන් මේ වගේ සංස්කෘතියක් තියෙන රටක විධායක ජනාධිපති ක්‍රමයක් තියෙද්දී අපිට සංවර්ණය සහ තුලනය හරියට ක්‍රියාත්මක කරන්න පුළුවන්ද? ශක්තිමත් ප්‍රජාතන්ත්‍රවාදයක් ක්‍රියාත්මක කරන්න පුළුවන්ද? එතකොට අපි අධිකරණයේ ශක්තිමත් කිරීම ගැන කතා කරනවා. අනෙක් අතට අපි කතා කරමු නැති දෙයක් තමයි දැන්වත් විධායක ජනාධිපති ක්‍රමය වෙනස් කරලා පාර්ලිමේන්තු ක්‍රමයකට අපි නැවත යා යුතු නැද්ද? වෙස්ට්මිනිස්ටර් ක්‍රමයකට අපි නැවත යා යුතු නැද්ද කියලා මගේ නම් විශ්වාසය ඒක සෝල්බරි ප්ලස් ක්‍රමයක් වෙන්න ඕනි කියන එක. ඒක තමයි. මම විද්වත් මණ්ඩලය කතා නොකරපු කාරණයක් සම්බන්ධව අවධානය යොමු කරනවා. මොනවද මේ අපි ඔක්කොම කරන්න කලින් මිනිස්සු ජීවත් වෙලා ඉන්නවා. දැන් මේ අවුරුද්දේ ගත වෙච්ච මාස 8 ඇතුළත හඳුනා නොගත් කල්ලි විසින් සිදු කරන ලද වෙඩි තැබීම් වලින් සිද්ධි 71ක් තුල 41 දෙනෙක් මිය ගිහිල්ලා තියෙනවා. දැනටත් ඒවයි සම්බන්ධව විමර්ශන සම්බන්ධව නැහැ. දන්නේ මොනවද වෙලා තියෙන්නේ කියන කාරණා. විශේෂ ජනමාධ්‍ය වලින් කියන සමහරක් වෙලාවට කියනවා ඒගොල්ලෝ පාතාලයට සම්බන්ධ කට්ටිය ඒගොල්ලෝ නඩු තියනවා කියලා. නමුත් දැන් මෙහෙම ගියොත් ජුඩිෂියරි එකක් අවශ්‍ය නැහැ. ඇයි නඩු අහනවානේ පාරේ නඩු අහලා මරලා දානවා. මම හිතන්නේ අපිට නීතිඥ ප්‍රජා විදියට නීතිඥ සාමූහිකයක් විදියට වගකීමක් තියෙනවා මේ මොනවා කරන්නත් කලින් මිනිස්සුන්ගේ ජීවත් වීම අයිතිය. අපි පාරනකොට අපි දන්නේ වෙඩි පාරක් අපිටත් වදීවි. කාට හරි දීපයක් හරි නැත්නම් අපිට ඉලක්ක කළා හරි මේ තුලින්. ඉතින් මම හිතන්නේ අන්න ඒ සම්බන්ධවත් අපේ නීතිඥ සාමූහිකයේ අවධානය කඩිනමින් යොමු වෙන්න ඕන කියලා මම යෝජනා කරනවා. මම නීතිය පිළිබඳව ගොඩක් දැනුමක් නැහැ. නමුත් අපි ප්‍රවෘත්ති වලින් සහ මේ වගේ වැඩසටහන් වලදී නීති ඉගෙන ගද්දී දැන් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ කාලේ තමයි 20 වෙනි සංශෝධනය ආවේ. පස්සේ අරගලයක් වෙලා මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා ජනාධිපති වුණාට පස්සේ 21 වන සංශෝධනය ආවා. දැන් අපේ පාර්ලිමේන්තු මන්ත්‍රී මේ සුමන්දිරන් මහත්මයාත් මෙතන ඉන්නවා. දැන් හැමෝම කියන කාරණාවක් තමයි මේ කොළඹ දිස්ත්‍රික්කෙන් ඡන්ද 20000ක් ගන්න බැරි පුද්ගලයෙක් වර්තමානයේ ජනාධිපති වෙලා ඉන්නවා කියලා. දැන් ඉදිරියට එන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයකදී බලයේ ඉන්න ජනාධිපතිවරයා ඉල්ලා අසුනොත් හෝ ඝාතනය වුණොත් හෝ මේ දේශාභියෝගයකින් ගෙදර ගියොත් වසරක් ඇතුළත අනිවාර්යෙන් ජනාධිපතිවරණයක් තියන්න කියලා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුල් කරොත් ඒ වගේම පාර්ලිමේන්තු මන්ත්‍රී මැතිවරණයකට ඉදිරිපත් වෙලා පරාජය වුණු පුද්ගලයෙක්ට ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට එන්න බැරි නීතියක් එහෙම නීතියක් ආවනම් අද මේ ගැටලුව නැහැ කියලා මට හිතෙනවා. ඒකම අපේ සමාජයේ තිබ්බ දෙයක් තමයි මේ අර කිව්වා වගේ කළු කෝට්කාරයෝ එහෙම එකක් තිබ්බා. මම මතකයි අරගලයේ වෙලේ මැයි 9 වෙනිදා අර රාජපක්ෂලාගේ කල්ලිය අරගලයට ගහද්දී මට මතකයි කුමරක් පෙරුම මහත්තයා එහෙම ඒ බොහොම පිරිසක් අර අත්හැල් අල්ලගත්තාම ඒ අර සාමාන්‍යයේ ඉන්න අරගලයේ ඉන්න අයට කිසිම බයක් නැති වුණා. මොකද සාමාන්‍ය මිනිස්සු බයයි අධිකරණයට පොලිසියට බයයි. නමුත් ඒ බය නැති කරා මේ නීතිඥවරු. ඒක ගැන ස්තුති වෙනවා. අර මම කියපු යෝජනා දෙක මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුළත් කරා නම් අද මේ ගැටලුව නැහැ කියලා මම විශ්වාස කරනවා. ඒකට මම පොඩි පැහැදිලි කිරීමක් බලාපොරොත්තු වෙනවා. ඉතාමත් කිටියෙන් එක ධනුකගේ ප්‍රශ්නේ
විධායක ජනාධිපති මම හිතන්නේ අපි පිළිගන්න ඕනේ මේ අපේ වර්තමාන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේම ලොකු ප්‍රශ්න ගැටලුවක් තියෙනවා. අපි ගත්තොත් 1978 සිට විවිධ අවස්ථාවලදී විධායක බලය අතර අනික් ව්‍යවස්ථාදායක සහ අධිකරණ බලයත් එක්ක සංසන්දනය කරනකොට අර checks and balances ප්‍රමාණවත් නැහැ. ඉතින් මම හිතන්නේ මේ මුළු ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවම නැවත බලන්න ඕනේ විශේෂයෙන්ම විධායක ජනාධිපතිවරයාගේ අසීමිත බලතල පිළිබඳව 19 වෙනි සංශෝධනයේ යම් තාක් දුරකට ඒකට විසඳලා තියෙනවා. නමුත් ඒක සම්පූර්ණයෙන් විසඳලා නැහැ. මොහන් සෙල්ලපෙරුම් මහත්මයාගේ ප්‍රශ්නේ මිනිමරුන් සම්බන්ධයෙන් මම හිතන්නේ ඒකෙනුත් නැවතත් පේන්නේ මේ රටේ තියෙන නීතිය ආධිපත්‍ය පිළිබඳ ගැටලුවක්. එතකොට ඇයි මේ වගේ වෙන්නේ? ඇයි මේ විමර්ශන හරියට වෙන්නේ නැත්තේ? පොලිසිය පක්ෂග්‍රාහීද? පොලිසිය හරියට විමර්ශන වෙන්නේ නැද්ද කියන එක ආපහු අපි එන්නේ මේ අපි කතා කරන නීති ආධිපත්‍ය සම්බන්ධයෙන්. ලාල් මහත්මයාගේ ප්‍රශ්නේ මම හිතන්නේ බලංගු ප්‍රශ්නයක් සහ ඒකෙන් පේන්නේ කොයිතරම් ප්‍රශ්න ඒ කියන්නේ පවතින නඩු තීන්දුව ගැනත් ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒකෙන් පිළිබිඹු වෙන්නේ මම හිතන්නේ මේ පිළිබඳව මහජන විශ්වාසය ගැන තියෙන ගැටලු. අපිට නිශ්චිතව නඩුවෙන් නඩුව කරුණු පැහැදිලි කරන්න හැකියාවක් නැහැ මේ ෆෝරම් එකේ. ඒව සමහර විට දැන්ට පවතින නඩු. ඒ නිසා ඒව වල සීමාවන් තුල තමයි අපිට කතා කරන්න වෙන්නේ. නමුත් අර මහජන විශ්වාසය කියන එක මේ නීතිය යුක්තිය පසලීමේ ක්‍රමේ මහජන විශ්වාසය කියන එක ගැටලුවක් කියන එක මම හිතන්නේ අපි කවුරුත් පිළිගන්න ඕනේ. ඒක ඒ නිසාමයි ඒ වෙනුවෙන් අපි කටයුතු කරන්න ඕනේ. ඔබතුමා අවසාන වශයෙන් ඔබතුමා ආපු ප්‍රශ්නේ ඒ කියන්නේ අනුප්‍රාප්තික ජනාධිපතිවරයාට අවුරුද්දක් ඇතුළත නැවත ජනාධිපතිවරණය බල කරන්න ඕනද කියන එක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයකින් තමයි ඒක ගේන්න ඕනේ. ඉතින් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයත් මේ පාර්ලිමේන්තුවේමයි සම්මත කරන්න වෙන්නේ. නමුත් මම හිතන්නේ මැතිවරණ කොමිෂන් සභාව කියලා තියෙන වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි right to recall. ආපහු නැවත කැඳවීමේ පත්වෙච්ච මන්ත්‍රීවරයෙක් හෝ නියෝජිතයෙක්ව නැවත ආපසු කැඳවීමේ යාන්ත්‍රණයක් අද එක්සත් රාජධානියේ එහෙම වෙනවා. මම හිතන්නේ 115කට වැඩි ප්‍රමාණයක් අත්සන් කරොත් නැවත බයි ඉලෙක්ෂන් එකක් අතුරු මැතිවරණයක් පවත්වන්න වෙනවා. ඒතකොට එහෙම දෙයක් තිබ්බොත් යම් චෙක් එකක් පවතී මේ තෝරාගත්ත නියෝජිතයන් සම්බන්ධයෙන්. අපිට නිල සංවිධානයක් තියෙනවා. ඒ සංවිධානය අවසාන ප්‍රශ්නේ මේ අපේ අනාගතය පිළිබඳව මේ කතා කරපු ගොඩාක් දේවල් එක්ක මමත් එකඟයි. ඒ පිළිබඳ කිසිම මතභේදයක් නැහැ. නමුත් කළු කෝට්කාරයන්ට නිල සංවිධානයක් තියෙනවා. එතකොට අපි එහෙමද ඒක? අපි මේ හෙට දවස මේ සාමූහිකය තුලින් අපේ අරමුණු කරා යාමේදී නිල සංවිධානයත් එක්ක කොහොමද කටයුතු කරන්නේ කියන එක මගේ ප්‍රශ්නය. අපිට උත්තර දෙන්න පුළුවන් නීතිඥ සාමූහිකය වෙනුවෙන්. වෙන කවුරුවත් පිළිබඳව මේ ෆෝරම් එකේ අපිට මේ වෙලාවේ උත්තර දෙන්න බෑ. අපි උත්තර බලාපොරොත්තු වෙනවා නම් විජය බණ්ඩාර මහත්මයාම දන්නවා මොන ෆෝරම් එකට ගිහින්ද ප්‍රශ්න කරන්න ඕනේ කියලා. බොහොම ස්තුතියි. මම හිතන්නේ අපි අද ඉතාමත්ම හොඳ සාකච්ඡාවකට අද කෙරුවා. මම දේශන ඇසුවා. මේ පිළිබඳව දැන් අපේ රැස්වීමේ වැඩ කටයුතු අවසන් කරන්න ස්තුති කතාව කරන්නට මනෝජ් නානායක්කාර සහෝදර නීතිඥ මහත්මයාට අපි ආරාධනා කරනවා. හොඳයි මම හිතන්නේ විශේෂයෙන්ම අද දවස ශ්‍රී ලංකා නීති ඉතිහාසය තුළ නැවත වතාවක් රන් අර්කුටෙන් සහිතුහන් වේවි. ඒ තමයි මේ රට තුළ ප්‍රජාතන්ත්‍රවාදය අනතුරට ලක් වෙච්ච හැම මොහොතකම ජනතාවගේ පරමාධිපත්‍ය අනතුරට ලක් වෙච්ච අභියෝගයට ලක් වෙච්ච හැම මොහොතකම අපේ රට ඇතුලේ අධිකරණයේ ස්වාධීනතාවය ප්‍රශ්නගත වෙච්ච හැම මොහොතකම ශ්‍රී ලංකාවේ නීතිඥ ප්‍රජාව
තමන්ගේ වෘත්තීය වගකීමක්සේ සලකා නිරන්තරයෙන්ම ඉදිරියට ඇවිල්ලා ඒ කටයුතු කරලා තියෙනවා. ඒ ප්‍රශ්න වෙනුවෙන් පෙනී ඉඳලා තියෙනවා. ඒ නිසා අපිට නැවතත් හිතුණා 2012 ආරම්භ කරපු නීතිඥ සාමූහිකය නැවතත් යාවත්කාලීන කරලා පණ ගන්වන්නට මේක කාලයයි කියලා. ඒ නිසා තමයි අද දවසේ මේ ආකාරයේ සැඳෑවක ප්‍රජාතන්ත්‍රවාදය විධායකයේ සහ අධිකරණයේ කියන ඒ මාතෘකාව යටතේ මෙවන් විද්වත් කතිකාවතකට යොමු වෙන්න අපිට හැකියාව ලැබෙන්නේ. විශේෂයෙන්ම මම මෙහිදී ස්තුතිවන්ත වෙනවා අදිනේ අපගේ විද්වත් මණ්ඩලයට. එයින් සියලු දෙනාම පාහේ අපේ නීතිඥ සාමූහිකය තුළ සිටින සමාජිකයන් ජනාධිපති නීතිඥවරු වගේම ජ්‍යෙෂ්ඨ නීතිඥවරු එනිසා ඔවුන්ගේ නම් වශයෙන් මම ස්තුති කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් මම හිතන්නේ මහාචාර්ය වසන්ත සිනරත්න මැතිණියට අපගේ විශේෂ ස්තුතියක් අපි කරන්න අපිට යුතුයකමක් තියෙනවා නීතිඥ සාමූහිකය විදිහට ඔබතුමගේ වටිනා කාලය කැප කරලා මේ ස්ථානෙට පැමිණීම සම්බන්ධව. ඒ වගේම අද දවසේ ඇත්තටම අපි හිතුවේ 100ක් 150ක් විතරයි කියලා. හැබැයි 300කට විතර කිට්ටු වෙන පිරිසක් ඔබ දකින්න ඇති අපිට එහෙම මෙහෙම පුදු දාලා කරනවා 300කට වගේ ආසන්න පිරිසක් අදිනේ අපත් සමග සිටිනවා. ඊළඟ වැදගත්ම දේ තමයි මේ අවසාන මොහොත දක්වා මේ ශාලාවේ හිටපු ඔබ ඒ ආකාරයෙන්ම රැඳී සිටියා. ඒකටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. මොකද ඒ හරහා ඔබ ඉඟි කරනවා මේ අද දවසේ අපි කතා කරන මාතෘකාව අපි පෙනී සිටින්න හදන කාරණේ කතරම් වැදගත් සහ වගකීම් සහගතද ඒක යුගයේ අවශ්‍යතාවයක්ද කියලා. ඒ නිසා ඔබ තාමත් ඔබේ අසුනේ රැඳී සිටින්නේ. ඒ නිසා එයට අපේ නීතිඥ සාමූහිකයට අපේ ගෞරවනීය ස්තුතිය පුද කරනවා. අදිනේ පැමිණි සියලුම ජනාධිපති නීතිඥවරු, ජ්‍යෙෂ්ඨ නීතිඥවරු, කනිෂ්ඨ නීතිඥවරු, සහ නීතිඥ සංඝයා, ඒ වගේම වෘත්තීය සමිති නියෝජිතයන්, සිවිල් සංවිධාන නියෝජිතයන් සහ සාමාන්‍ය පුරවැසියන් විදියට අද දවසේ අපත් සමග අත්වැල් බැඳගත්ත ඔබ සියලු දෙනාට අපගේ හෘදයාංගම ස්තුතිය අපි නීතිඥ සාමූහිකයේ හැටියට පිරිනමා සිටිනවා. ඒත් සමගම මේ අවසානයක් නෙමෙයි. මේක තමයි ආරම්භය. ඒ නිසා මේ ආරම්භය රැගෙන ලංකාව පුරා දිස්ත්‍රික්කෙන් දිස්ත්‍රික්කය ප්‍රධාන නගරයෙන් නගරය මේ විද්වත් කතිකාවත රැගෙන ගිහිල්ලා ජනතාව දැනුවත් කරලා අධිකරණයේ ස්වාධීනතාවය වගේම ප්‍රජාතන්ත්‍රවාදය උදෙසා ජනතාවගේ පරමාධිපත්‍ය උදෙසා නීතිඥයන් හැටියට වෘත්තීය වගකීම රැකියා කොට හැකිය වෘත්තීය වගකීම ඉෂ්ට කරන්නට අපි සියලු දෙනා අත්වැල් බැඳගමු. අඛණ්ඩව අපත් සමග අත්වැල් බැඳගෙන මේ ගමන යමු. අපි අපේ රට ජනතාවට බෙහෙවින් යහපත් ප්‍රජාතන්ත්‍රවාදය අගය කරන රටක් බිහි කරන්නට අපි කැපවෙමු. සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. තේපැන් සංග්‍රහයක් තිබෙනවා. එයත් භුක්ති විඳින්න කියලා සියලු දෙනාටම ආරාධනා කරනවා. ඒ වගේම පදනම් ආයතනයේ සේවක කාර්ය මණ්ඩලයට අපගේ ස්තුතිය පුද කරන්නට අවශ්‍යයි. ඉතාමත් සුහදශීලීව අපත් සමග කටයුතු කරා. ඔවුන්ටත් අවසාන වශයෙන් ස්තුතිය පුද කරමින් සියලුම මාධ්‍ය සංඝයාට ස්තුතිය පුද කරමින් මෙම ප්‍රජාතන්ත්‍රවාදයේ විධායකයේ සහ අධිකරණය යන මෙයින් පාත්‍රවලද මහජන සම්මන්ත්‍රණය මෙයින් අපි සමාප්ත කරනවා. ඔබ සියලු දෙනාටම ස්තුතියි. සුබ සන්ධ්‍යාවක් වේවා.